අද ලංකාවේ ඉතිහාසයේ ඉතාම සුවිශේෂී දවසක්. 2019 අවුරුද්දේ අප්‍රේල් 21 වෙනිදා එල්ල වුණු පාස්ක ප්‍රහාරයට අවුරුද්දක් සම්පූර්ණ වෙන දවසක්. මේ මොහොතේ ලංකාවේ ඉන්නේ ඉතාම දැවැන්ත ජාතික අභියෝගයක් ඉස්සරහා. ඒ ජාතික අභියෝගය තමයි කොරෝනා වසංගතය. පාස්ක ප්‍රහාරයේ වෙලාවේ කතා කරපු දේශපාලන නායකයෝ, ආගමික නායකයෝ, සිවිල් සංවිධානවල නායකයෝ කියපු මූලිකම දෙයක් තමයි සිද්ධ වෙච්ච විනාශය වුණා, අහිමි වෙච්ච ජීවිත අහිමි වුණා. නමුත් මේ අවස්ථාව පාවිච්චි කරලා මේ අවස්ථාව ප්‍රයෝජනෙට අරගෙන අපි රටක් විදිහට, ජාතියක් විදිහට එකතු වෙලා අපේ ඉතිහාසය අලුත්ින් නිර්මාණය කරගමු කියලා. නමුත් පාස්කු ප්‍රහාරයෙන් අවුරුද්දක් ගෙවෙන තැන අපි තාමත් ඒ කාර්ය ඉෂ්ට කරගන්න බැරුව බොහෝ අරගලවල බොහෝ ප්‍රශ්නවල මැදි වෙලා ඉන්නවා. Next Gen SL තරුණ දේශපාලන කණ්ඩායම වශයෙන් අපි මේ වෙලාවේ මේ සාකච්ඡාව සංවිධානය කරන්න කටයුතු කළේ මේ මොහොතේ අපි මුහුණ දෙන අභියෝගයන් එක්ක කොහොමද අපිට ඒ ගිය අවුරුද්දේ බැරි වෙච්ච කාර්ය මේ අවුරුද්ද සම්පූර්ණ කරගන්නේ කියන තැනට අවශ්‍ය කරන ජාතික සංවාදයක්, ජාතික ප්‍රවේශයක් නිර්මාණය කරන්න. Next Gen SL කියන්නේ දේශපාලන පක්ෂ සංවිධාන ගණනාවක ඉන්න තරුණ ක්‍රියාකාරීන් එකතු වෙලා හදපු පොදු වේදිකාවක්. මේ වේදිකාව හරහා අපි පහුගිය අවුරුදු එකහ මාර්ග කාලය පුරා විවිධ දේවල් සංවිධානය කළා. එතකොට මේ අපි අද එකතු වෙලා ඉන්නේ Next Gen SL සංවිධානය කරන අලුත්ම වැඩසටහනට. ඒ වැඩසටහන තමයි පාස්කු ප්‍රහාරය, ජාතිවාදී රැල්ල සහ පශ්චාත් කොරෝනා අභියෝග කියන මාතෘකාව යටතේ පැවැත්වෙන සංවාදය. මේ සංවාදයට විවිධ දේශපාලන පක්ෂ මතවාද නියෝජනය කරමින්, ඒ වගේම ස්වාධීන ක්‍රියාකාරකයන් වශයෙන් කටයුතු කරන අය විශාල පිරිසක් සහභාගී වෙනවා. ඔවුන් මේ මොහොතේ අපි මුහුණ දෙන අභියෝග සම්බන්ධයෙන් ඔවුන් දරන ආකල්ප, ඔවුන් දරන මත අපිට ඉදිරිපත් කරයි. ඉතින් මේ සංවාදයේ ඉදිරියට පවත්වාගෙන යාම සඳහා මම දැන් ආරාධනා කරන Next Gen SL වෙනුවෙන් හිරුෂි ජයසේනට, හිරුෂි තමයි මේ සංවාදයේ මෙහෙවන්නේ, හිරුෂිගේ මෙහෙයුමට අනුව සම්බන්ධ වෙලා ඉන්න අනිකුත් කතිකයෝ ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරයි මේ වේදිකාව හරහා. හිරුෂි, ස්තුතියි රසික අරුමුණ පැහැදිලි කරාට. අපි සියලු දෙනාම, සම්බන්ධලා ඉන්න සියලු දෙනාම අපි මේකට පිළිගන්නවා, සහපි කෘතඥතාවය පළ කරනවා. 21 වන අප්‍රේල් වන දින පාස්කු බෝම ප්‍රහාරය සිදුවී අදහරිටම අවුරුද්දක් වෙනවා. ඒ වගේම වසරකට පසුව අද දින ශ්‍රී ලංකාව ඇතුළු අනිකුත් රටවල් COVID-19 ලෝක වසංගතයට මුහුණ දෙමින් සිටිනවා. මේ අවස්ථා දෙකේම පරතරයක් තිබ්බට අවුරුද්දක මේ අවස්ථා දෙකේදීම අපි දැක්කා සමාජ බෙදීම්, ඝට්ටන, ජාතිවාදී ප්‍රවණතා අපි අත්විඳා. ඉතින් මේ අවස්ථාවේ ප්‍රථමයෙන්ම මියගිය, තුවාල ලැබූ, ආබාධිත වුණු, විපතට පත් වුණු සියලු දෙනාම අද අපි අද හදවතින්ම සිහිපත් කරනවා. ඒ වගේම ඔවුන්ට සාධාරණ ඉෂ්ට වෙනවා දැකීම අප සියලු ලක්වාසීන්ගේ ඒකායන ප්‍රාර්ථනීය විය යුතු බවත් මම මේ අවස්ථාවේ මතක් කරනවා. Once again, I convey my gratitude to everyone who's participating, and it is with deep heart we are remembering those who departed, who were injured and affected from the Easter Sunday bombings, and those who are fighting for their normalcy and their lives during the COVID-19 pandemic. Pasku Praharya, Jatiwadi Ralla, Paschat Corona Abiyoga. Me tema tuna osse navata Next Gen Sri Lanka obhamote enne tharna deshapalana kathikawata ragena. Mama ehttatama opening statement ekak denna මම අපේ කතිකයන්ට ආරාධනා කරන අපේ දේශපාල ව්‍යාපාර වලට සම්බන්ධ වගේම ස්වාධීන මත අදහස් දරන ක්‍රියාකාරිනියනුත් අද අප සම්බන්ධ වෙනවා. ප්‍රථමයෙන්ම මම හඳුන්වා දෙන්නම් ශ්‍රී ලංකා පොදු ජන තරුණ පෙරමුණ නියෝජනය කරමින් මිලින්ද රාජපක්ෂ අපිත් එක්ක එකතුලා ඉන්නවා. ඒ වගේම සමාජවාදී තරුණ සංගමේ ජාතික සංවිධායක ඉරංග ගුණසේකර, ඒ වගේම අපිත් එක්ක එකතුලා ඉන්නවා සමාජ හා දේශපාලන ක්‍රියාකාරිණියක් වන සෙලිනා පීරිස්, ශ්‍රී ලංකා පොදු ජන තරුණ පෙරමුණ නියෝජනය කරමින් මුෆීන් මුන්තසීර්, සමගි ජන බලවේගය වෘත්තිකයන් නියෝජනය කරමින් රසික ජයකොඩි, යහපාලනය සඳහා වූ ජාතික පෙරමුණ
නියෝජනය කරමින් අර්කම් මුනීර් එක්සත් ජාතික පක්ෂයේ නාගරික මන්ත්‍රී ලිහිණි ප්‍රනාන්දු එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ශ්‍රී ලංකාව නියෝජනය කරමින් කටයුතු කළ හිටපු තරුණ නියෝජිත ඉන්සාෆ් බාකීර් මාකර් ඒ වගේම වීඩියෝ මාධ්‍ය ඔස්සේ අපිත් එක්ක පසුව අපේ කතාබහට සහභාගී වෙන්නේ එක්සත් ජාතීන්ගේ ලේකම්ගේ විශේෂ තරුණ නියෝජිතයෙක් ලෙස කටයුතු කරන ජාත්මා වික්‍රමනායක අපි පළවෙනි වටය ආරම්භ කිරීමට මම ආරාධනා කරනවා මිලින්ද රාජපක්ෂ ඔබට බොහොම ස්තුතියි හිරුෂි ඒ වගේම රචකටත් බොහොම ස්තුතියි next gen sl වෙනුවෙන් මේ හඳුන්වා දීම කර කිරීම සම්බන්ධයෙන් අද මම හිතන්නේ එක පැත්තකින් අපි කනගාටු වෙන දවසක් ඒ වගේම අලුත් බලාපොරොත්තුවක් නිර්මාණය වෙන දවසක් විදිහට මම දකින්නේ අද අපි කනගාටුවටපත් වෙන දවසක් විදිහට දකින්න එක හේතුවක් තමයි හේතු දෙකක් තියෙනවා කනගාටු වෙන දවසක් විදිහට දකින්න පළවෙනි හේතුව තමයි අපි පාස්කු ප්‍රහාරය ඉරිදා ප්‍රහාරය හරියටම රුදුරු එල්ටීටී ත්‍රස්තවාදයේ අවසන් කරලා අවුරුදු 10කට පස්සේ අපි රටක් විදිහට කකුල් දෙකෙන් නැගිටිද්දි අපි නැවත වරක් රට ඇතුලේ සමගිය සහජීවනය ස්ථාපිත කරගෙනෙද්දි නැවත වරක් ආර්ථික වශයෙන් අපි කකුල් දෙකෙන් නැගිටින්න හදද්දි ලෝකයේ අවධානය ලංකාවට පැත්තට ටිකෙන් ටික යොමු වෙලා ලංකාව කියන්නේ හැමෝටම යන්නෙන්න පුළුවන් අලුත් ආයෝජන කරන්න පුළුවන් තැනක් බවට පත්වගෙන ඉද්දී අපි මේ අවාසනාවන්ත ත්‍රස්තවාදී ප්‍රහාරයට එල්ල වුණා. ඒ ත්‍රස්තවාදී ප්‍රහාරයේ බලපෑම වඩාත්ම අපිට දැනුණා මේක අහිංසක මිනිස්සු මිය යාම අහිංසක ජීවිත රාශියක් විනාශ වීම වගේම ඊට පස්සේ ආයෙ පාරක් සැකබිය සහිත සමාජයක් නිර්මාණය වුණා. ආයෙ පාර යද්දී චෙක් පොයින්ට් වැටෙන අනේකා දේශ සැකයෙන් බලන විශේෂයෙන්ම මුස්ලිම් ප්‍රජාවත් සමග හරිම කනගාටුදායක හරිම අවිචාරශීලී සැකයක් සංඛාවක් සමාජය තුළ වැපිරෙන්න පටන් ගත්තා. ඒක එක පැත්තකින් මුස්ලිම් සමාජයත් එක්ක තියෙන ආර්ථික යුද්ධයක් බවට පත් වුණා. අනිත් පැත්තෙන් පොඩි ආගමික යුද්ධයක් බවට පත් වුණා. අනිත් පැත්තෙන් මේකට තවත් ගොඩක් කරුණු එකතු කරලා ඇතැමුන් මේකෙන් අන්තවාදී දේශපාලන වාසි ලබා ගන්න හැදුවා. මේ සියල්ල මැස්සේ අද අපි අවුරුද්දක් පිරෙනවා මේ කුරුළු ත්‍රස්තවාදී ප්‍රහාරයට පාස්කු ඉරිදා සිද්ධ වෙච්ච. දැන් ඒ පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් පස්සේ අපි හැබැයි ආයෙ පාරක් රටක් විදියට එකතු වුණා. ආයෙ පාරක් අපි ආර්ථික වශයෙන් ගොඩ එන්න සූදානම් වුණා. අපි ආයෙ පාරක් රටක් විදියට එකතු වුණා. අපි ආයෙ පාරක් රට සංවර්ධනය කරන වැඩපිළිවෙල ආවා. ජාතික ආරක්ෂාව නැවත වරක් තහවුරු වුණා. මිනිස්සු අතර විශ්වාසය කෙමෙන් නැවත වර්ධනය වෙලා අර සැකබිය සමාජයෙන් අපි ආයෙ පාරක් එළියට එන්න පටන් ගත්තා. ඒ එන්න පටන් ගද්දී තමයි මම හිතන්නේ අපිට COVID-19 මේක ලංකාවේ අපි විතරක් මුහුණ දෙන අර්බුදයක් නෙමෙයි. අපි ලොකු ජාත්‍යන්තර අර්බුදයකට ආයෙ පාරක් ලොකු සෞඛ්‍ය ගැටලුවකට මුහුණ දුන්නා. දැන් මෙතනදී අද දවස වඩාත් වැදගත් වෙනවා. මොකද අපි ඊයේ කොළඹ සහ තවත් දිස්ත්‍රික්ක හතක් ඇරුණාම මුළු ලංකාවම COVID-19 මේ ෂට්ඩවුන් එකෙන් ලොක්ඩවුන් එකෙන් අපි එළියට ආවා. අපි විවෘත කරා උදේ 5 ඉඳන් හවස 8 වෙනකන්වත්. ඒ කියන්නේ ඒක ලොකු ස්ටෙප් එකක්. අපි ඉස්සරහට ගිය අපහු කර්මාන්ත ශාලා ටික අරින්න මිනිස්සුන්ට වැඩට යන්න පුළුවන් විදිහට එදිනෙදා ආර්ථික කටයුතු කරගෙන යන්න ලංකාවේ මිලියන 2.5ක් විතර ජීවත් වෙන්නේ එදිනෙදා රැකියා කරලා සල්ලි උපයන අය. ඒගොල්ලන් නැවත වරක් තමන්ගේ ආර්ථික කටයුතු පටන් අරගෙන ජීවිතයට මූණ දෙන්න මේ කටයුතු ටික ආරම්භ වුණා. ඒක ලොකු අවස්ථාවක්. එතකොට අද අපි ඒ දවසට ඇවිල්ලා තියෙනවා. ඒකත් ඊටාම වැදගත් සම්දිස්ථානයක් මේකේ. ඊළඟට තව දෙයක් මම මතක් කරන්න ඕන අපි මේ සාකච්ඡාව පුරා ඉස්සරහට ගෙන යන්න ඕනේ. ඒ තමයි ඊට අවාසනාවන්ත විදිහට මේ COVID-19 අර්බුදය ඇතුළෙත් අපි ජාතිවාදයක් හැදුවා. ඒකටත් අපි කියන්න පටන් ගත්ත මේක මේ මන් දැන් මේ භාෂාවෙන් අපි කතා කරමු. අපි මෙතන තරුණයෝ ඉන්නේ හින්දා මේක මේ තම්බි මේ ලෙඩේ පතුරවනවා. මේක ඇතුළත් පොඩි අපි ජාතිවාදයක් රින් ගන්න හැදුවා. දැන් මේක වෙලා තියෙන්නේ අපි ගත්තොත් එහෙම ස්පැනිෂ් ඉන්ෆ්ලුවෙන්සා එක මහාමාරිය මේ වගේ ලෝකේ දරුණු ව්‍යසන හැදුනාමත් අවුරුදු 50කට 100කට 150කට කලින් සතුරෙක් හිටියා. මේ ස්පැනිෂ් ඉන්ෆ්ලුවෙන්සා එක හරි මං හිතන්නේ මහාමාරිය හරි හැදිච්ච වෙලාවේ ජුයිෂ් ලව සතුර බවට පත් කරා.
හැම්බෙලෙම අපි අපි සතුරෙක් හොයාගන්නවා මේ මේ එහෙම තමයි සමාජයේ වැඩ කරන්නේ. ඉතින් මෙතනත් මං හිතන්නේ අපි සතුරා විදිහට මුස්ලිම් සමාජය හොයාගන්න හැදුවා. ඒක ඇතුලේ වෙන වාද විවාද ටිකුත් හැදුනා. නමුත් මම ඊටාම සතුටු වෙනවා ඊටාම සාධනීය ලෙස මුස්ලිම් දේශපාලඥයන් නෙමෙයි මුස්ලිම් බුද්ධිමතුන් මුස්ලිම් සමාජයේ ඉන්න ව්‍යාපාරිකයන් තරුණ මුස්ලිම් වෘත්තිවේදීන් මේ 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 මුස්ලිම් සමාජයේ ඉන්න පිරිස් එළියට අවිලා ඒ අර්බුදය සාකච්ඡා කරලා ඒ ගැන නිවැරදි විද්‍යාත්මක කරුණු වාද විවාද කරලා මේ ප්‍රශ්නේ යම් තාක් දුරට මැදතැනකට ගෙනාවා. එහෙම නැත්නම් මේක මුස්ලිම් දේශපාලඥයන් මේක වවාගෙන කණ්ඩ හැදුවට මුස්ලිම් සමාජය තෙන්ඩ ගියේ නැහැ. ඒකත් මේ වෙලාවේ මතක් කරන්න ඕනේ. ඒ නිසා කොවිඩ් වලත් අපි ජාතිවාදයේ දකින්න හැදුවා කියන එක අපි පිළිගන්න ඕනේ. හැබැයි අපි ඒකට ටග් ගාලා අපි ඒකට උත්තරේ හොයාගෙන අපිම සමාජයක් විදියට ආය පාරක් හැඩගැහුණා. එතකොට අද මං හිතන්නේ අපි ඇවිල්ලා ඉන්නෝ අභියෝගාත්මක අවස්ථාවකට මේ කාරණා සේරම පැත්තකින් තිබ්බා. මේක තමයි ඉතිහාසය. මොකද්ද අපි රටක් විදියට ඊළඟට වෙන්නේ කියන එක මුළු ලෝකයේ දිහාම අපි බලපුවාම විනාඩික කාලයක් තියෙනවා. හරි. මේ වෙනකොට 165,000ක් 66,000ක් කොවිඩ් වලින් මැරිලා තියෙනවා. 2.5 මිලියන් වලට මේක හැදිලා තියෙනවා. තරුණ પરම්පරාවට ඉතා සුවිශාල වගකීමක් පැවරිලා තියෙනවා. කොහොමද කොවිඩ් වලින් පසු ලංකාව නිර්මාණය කරගන්නේ? ඒ ඒ ලංකාවට ගැලපෙන out of the box thinking එක කොහොමද අපි ගේන්නේ? ඊට ගැලපෙන දේශපාලන සංස්කෘතික ආර්ථික මොඩලය හදාගන්න වැඩේට අපි නායකත්වය දෙන්නේ. විද්‍යාව තාක්ෂණය භාවිතා කරමින් අපි කොහොමද අලුත් නිෂ්පාදන කරලා රට ඇතුළෙම දේවල් හදාගන්නේ? අපි කොහොමද අපේ තරුණ પરම්පරාවට රට ඇතුළේ නායකත්වය ලබා දෙන්නේ? post covid රට ඉස්සරහට ගෙනියන්න ඒ වෙනුවෙන් අලුත් විදියට හිතන්න. මතන ඒක තමයි අපි සංවාදයට භාජනය කළ යුත්තේ. අපි අලුතෙන් හිතන්න පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ ඒක තමයි අපි අද next nsl විදියට සියලු විවිධ දේශපාලන අදහස් දරන සිවිල් අදහස් දරන අය අද මේ විදියට එකතු කරගෙන ඉන්නේ. ස්තුතියි මිනිඳු රාජපක්ෂ. දැන් මම ආරාධනා කරනවා සමාජවාදී තරුණ සංගමේ සංවිධායක ඉරංග ගුණසේකර ඔබට. සුබ දවසක් හිරුෂි. මම විශේෂයෙන්ම ලංකාවේ මේ ඇති වෙලා තියෙන තත්ත්වය විශේෂයෙන්ම කොරෝනා වසංගත තත්ත්වයත් එක්ක ඉදිරිපෙළේම සටන් කරන සෞඛ්‍ය කාර්ය මණ්ඩලත් ඒ වගේම ආරක්ෂක අංශත් සහ අත්‍යවශ්‍ය සේවා වලට මැදිහත් වෙන සියලු රාජ්‍ය සේවාවේ වැඩ කරන සියලු නිලධාරීන්ටත් සියලු දෙනාට ශක්තිය ධෛර්යය ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන්ම අපේ රටත් මේ කොරෝනා වසංගත තත්ත්වයෙන් මුදව ගන්න ඔවුන් ඒ කරන ඉදිරිපෙළ සටන් මෙහෙම සාර්ථක වෙන්න කියලා අපි ශක්තිය ධෛර්යය ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ වගේ දවසක මෙවැනි සාකච්ඡාවක් තරුණ දේශපාලනඥයට සක්‍රිය මැදිහත් වෙන සියලු දෙනා සම්බන්ධ කරගෙන මෙවැනි සාකච්ඡාවක් ආරම්භ කිරීම පිළිබඳව next gen තරුණ කණ්ඩායමටත් අපි සුබ පතනවා මෙවැනි ආරම්භයක් කිරීම සම්බන්ධව. කිරුෂි මම මේකේ මාතෘකාව තුළට ආවොත් මම දකිනවා මේකේ ප්‍රධාන අභියෝග කීපයක්. මම කැමති මේ තරුණ තරුණියන් අතරට මෙන්න මේ අපි රටක් විදිහට තරුණ තරුණියන් විදිහට මෙන්න මේ අභියෝගයන් ටික ජයග්‍රහණය කරගන්නේ කොහොමද කියන මේ අභියෝගය අපි සාකච්ඡාවට ගන්න පුළුවන් නම් හොඳයි කියන යෝජනාව ඇතුළේ තමයි මම මේ කාරණා පිටි ඉදිරිපත් කරන්නේ. එකක් අද ගත්තොත් පාස්කෘ ප්‍රහාරේ වෙලා අවුරුද්දක කාලයක් වටපත් වෙලා තියෙනවා. පාස්කෘ ප්‍රහාරනොත් අපි දන්නවා අපේ අපේ රට ඇතුළේ 207කට වඩා වැඩි පිරිසක් අපිට අහිමි වුණා. 450කට වඩා වැඩි පිරිසක් තුවාල ලැබලා මේකෙන් තාමත් වේදනාව විඳින්න ඉන්න තත්ත්වයක් ඇතුළේ තමයි අපි තරුණ කට්ටියට මේ මේ දේ කතා කරන්න වෙලා තියෙන්නේ. එතකොට ඒ වගේම කොරෝනා කියලා කියන්නේ දවස් දැන්ට ගත්තොත් මාසයකට වඩා වැඩි දවස් 41ක් මේ වෙද්දී 7 දිනක් අපේ රට ඇතුළෙන් අපිට ජීවිත අපිට අහිමි වෙලා තියෙනවා. 304කට වඩා වැඩි ප්‍රමාණයක් මේකෙන් අද ඍජුව දුක් විඳින්න පටන් ගන්න තියෙනවා. එවැනි තත්ත්වයක් ඇතුළේ තමයි තියෙන්නේ. මට තියෙන්නේ පාස්කෘ ප්‍රහාරයත් කොරෝනා තත්ත්වයක් අතර මෙන්න මේ තියෙන අභියෝගයේ යම් සමානකම් ප්‍රමාණයක් තියෙනවා. අපි දන්නවා පාස්කෘ ප්‍රහාරයේ වෙච්ච සිදුවීම් ඇතුලේ පාස්කෘ ප්‍රහාරයේ වෙනවා, පාස්කෘ ප්‍රහාරයේ ස්ථානය, පාස්කෘ ප්‍රහාරයේ කරන්නේ කවුද කියලා සියලු තොරතුරු දැනගෙන තියෙද්දි අපිට බැරි වුණා ඒක වළක්වන්න. ඒ වගේම තමයි කොරෝනා තත්ත්වය ගත්තොත් එහෙම ලෝකෙට අලුත් තමයි. මාස 4ක් වගේ වෙනවා කොරෝනා තත්ත්වය ලෝක ඇතුලේ මතු වෙලා. හැබැයි කොරෝනා චීනයේ වුහාන් නගරේ නොවැම්බර් අග වෙලා පටන් ගද්දි ලෝක සෞඛ්‍ය සංවිධානය ගත්තොත් ජනවාරි මාසෙදී මේක ලෝක වසංගත තත්ත්වයක් වාට පත් වෙලා තියෙනවා කියලා කියද්දි අපේ රට දූපතක්
අපිට ඉතාමත් සීමිත ඉඩකඩක් ඇතුළතදී මේ කොරෝනා තත්ත්වය මෙවැනි අර්බුදයකට යන නොදී අපිට වළක්ව ගන්න තිබුණා. නමුත් අපිට රටක් ලෙස මිනිසුන් ලෙස තරුණ තරුණයන් ලෙස ආයි අපිට පාස්කු ප්‍රහාරය වගේම ආයි කොරෝනා තත්ත්වයක් රට ඇතුළත ඒමට ඉන්න ඉඩ නොදී අපිට වළක්ව ගන්න බැරි වෙච්ච අභියෝගයක් තියෙනවා කියන එක මම මේක ඇතුළේ මතු කරන්න කැමතියි. ඊළඟට දෙවැනි එක තමයි අපි දැක්කා ලංකාවේ පාස්කු මේ කොරෝනා තත්ත්වය කොරෝනාවේ ලංකාවේ ලාංකිකයා පළවෙනිම කොරෝනා ලාංකිකයා 11 වෙනිදා අඳුරගත්තට පස්සේ අපිට බැරුණා රටක් විදිහට විශේෂයෙන්ම 19 වෙනිදා වෙනකම් 19 වෙනිදා වෙනකම් මේ කොරෝනා මර්ධනය වෙච්ච වැඩපිළිවෙලකට රටක් ලෙස එතනට ගෙනිය ගන්න අපිට හැකියාව ලැබුණේ නැහැ. ඒක අපිට අභියෝගයක් ලෙස අපිට තියෙනවා. ඒකට ඒකේ මම දකිනවා ඒකේ එහෙම කරගන්න බැරි වෙච්ච කාරණා දෙකක් තියෙනවා. ඒ වෙලාවේ අපේ රට පාලනය කරපු හිටපු පාලකයෝ කල්පනා කරා එකක් තමයි ආර්ථිකය කොහොමද රකින්නේ. දෙවෙනි එක තමයි ඒගොල්ලන්ට මතුවෙච්ච දේශපාලන කාරණා. මොකද අපිට හංගන්න දෙයක් නැහැ. ඒ වෙලාවේ ලංකාවේ තුලේ මහමැතිවරණයකට මුහුණ දෙන්න සිද්ධ දේශපාලන වටපිටාවක් තිබුණා. ඒක නිසා ඒ තියෙන දේශපාලන වටපිටාව පාලක යන්ත මේක පාලනය කරපු හිටපු කට්ටියට මේක අවාසිදායක වටපිටාවක් වෙනවා වෙනුවට ඔවුන් මේ වෙලාවේ කල්පනා කරා එවැනි තත්ත්වය කොහොමද රට පිළිබඳ වෙන සංවාදයේ පැත්තක තියලා ඒක කොහොමද දේශපාලන වශයෙන් කළමනාකරණය කරගන්නද තරුණ අපිට කියනවා එවැනි තත්ත්වයක් ඇතුළේ අපේ පාලකයෝ දේශපාලන මත තීන්දුව తీරන අරගෙන වැඩ කරන එක වන්දි ගෙවන්න වෙන්නේ ආයි ඔබ අපි සියලු දෙනාට ඒක කොහොමද අභියෝගයක් ලෙස හිතන්නේ කියන එක මම මෙතන සාකච්ඡාවට ඉදිරිපත් කරන්න කැමතියි. ඊට අමතරව අපි දැක්කා විශේෂයෙන්ම මේ කොරෝනා තත්ත්වය අද මේ තියෙන තත්ත්වයට සෞඛ්‍ය කාර්ය මණ්ඩල රාජ්‍යය ඒ වගේම ආරක්ෂකාංශ සහ අනිකුත් සියලු දෙනා මේකට දායකත්වය දුන්නා වගේම විශේෂයෙන්ම මතක් කරන්න කැමති විශේෂ මැතිවරණ කොමිසම. මැතිවරණ කොමිසම ඒකට ඓතිහාසික තීරණයක් ගත්තේ නැත්නම් අද අපිට කවටවත් මේ තියෙන සාකච්ඡාව මම හිතන්නේ මේ මට්ටමින්වත් අපිට කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒක නිසා රටේ පාලකයෝ වෙන පැත්තකට යද්දි මැතිවරණ කොමිෂන් එකට පුළුවන්කම ලැබුණා මේ තියෙන රටේ තියෙන මිනිස්සු ගැන හිතලා යම් දේශපාලන තීරණයක් ගන්න. ඒක නිසා අපි ඔවුනුත් මතක් කරනවා මේක ඇතුලේ මේ අභියෝගයට ඔවුන්ගේ මැදිහත් වෙනවා. ඒ නිසා මම මේ සාකච්ඡාවට මතු කරන්න කැමති කොහොමද අපි රටක් ලෙස එවැනි අභියෝගයක් ඇතුළේදී එවැනි තීන්දුව తీරන මට මේ රටේ පාලකයන්ට බලපෑම කරන්නේ. ඒ වගේම මම මතු කරන්න කැමති මේ තියෙන තත්ත්වය ඇතුලේ මේ කොරෝනා තත්ත්වය ඇතුලේ අපේ රට ඇතුලේ භාෂණයේ සහ ප්‍රකාශනයේ නිදහසට ආයි නැවත වතාවක් ප්‍රශ්න කරන්න පටන් අරන් තියෙනවා. 17 දිනකට වඩා වැඩි ප්‍රමාණයක් අත්අඩංගුවට අරන් තියෙනවා. මම එකෙන් අදහස් කරන්නේ නැහැ විශේෂ සමාජ ජාලා පාවිච්චි කරන සියලු දෙනා වක්කීම් විරහිත මේ ඇතුලේ වැඩ කරන්න ඕන කියලා. අපි ඒව තරයේ ප්‍රතික්ෂේප කරනවා. ඒ අතරම ආයි අපිට නැවතින් පේන්න පටන් ගන්නවා සමහර ඇමතිවරු සංගීත සංදර්ශන පාත් ගන්නවා. සමහර ඇමතිවරු රැස්වීම කරන්න පටන් ගන්නවා. ඔවුන්ට මම අවසන් කරනවා. ඔවුන්ට නිදහස ඒ තියෙන නීතිය කොහොමද බලපාන්නේ. ඒ වගේම මෙතන මතුකරා වගේම සමහර මාධ්‍ය ආයතන ගත්තොත් එම සමහර පුවත්පත් ජඩ මාධ්‍යයක් පාවිච්චි කරමින් තියෙනවා. ජාතිවාදී එලිපිට වපුරන්න පටන් අරන් තියෙනවා. ඔවුන්ට වෙච්ච තීන්දුව తీන ගන්න එකක් අපිට අභියෝගයක් ලෙස පේන තැන. අපි නැවත ජාතිවාදී මතුවලා තියෙනවා කියලා කතා කරන එක හොඳයි. නමුත් ඉදිරියට මේ එන තත්ත්වය මේ මාධ්‍ය හැසිරීම මේ නීතියේ එක සමාන ලෙස ක්‍රියාත්මක නොවීම අපි කොහොමද තරුණ තරුණයන් ලෙස මේක වළක්වන්නේ මැදිහත් වෙන්නේ ඒක නිසා අපිට කොරෝනා කතා කරද්දි පාස්කු ප්‍රහාරය කතා කරගද්දි මෙන්න මේ අපිට එළියෙන් සිටින අපි එවැනි දේශපාලන තලයන් සම්බන්ධ වෙලා තියෙන දේශපාලන ධාරාවනේ අභියෝගයන් අපි කොහොමද තරුණ තරුණයන් විදිහට ඉදිරියට ඇති නොවෙන්න වග බලා ගන්න වැඩ කරන්නේ සංවාදය හදන්න කියන එක තමයි මම මේ සාකච්ඡාව තුළට මගේ යෝජනාව විදිහට ඉදිරිපත් කරන්න බොහොම ස්තුතියි. ස්තුතිය රංගවේ ප්‍රකාශයට. මම ඊළඟට ඇරයුම් කරන්නේ සමාජ හා දේශපාලන ක්‍රියාකාරණියකට. I would like to cordially invite Selena Pieris to give her opening statement. Hello. බොහොම ස්තුතියි Next Gen SL සහ මිලින්ද මම මෙතනට ආරාධනා කරාට. මම අද ඉංග්‍රීසියෙන් කතා කරන්නම්. මොකද මගේ දෙමළ යාළුවන්ටත් එතකොට තේරුම් ගන්න පුළුවන් මේ මොනවද මේ ඩිස්කෂන් එක කියලා. එතකොට I like to start with saying that today we are still talking about the same problems. What I heard is the political problems and the racism problems. But really I would like, as a social entrepreneur, a social and political activist, to really take this conversation beyond this usual talk that we have. Milinda said that we should be thinking outside the box. And what I think is we need to start thinking of Sri Lanka's real problems. Because even before Easter, when you start from the 30-year war that we had,
when you start from all the various political and social upheavals we have had in this country, to the Easter attacks, and now to COVID-19, which is a global issue, I think we are really forgetting what Sri Lanka's real problems are. So if I can start from the economy, right now Sri Lanka is in recession. And if we are really to get out of this mess that we are in, we have to really start thinking as an industrious nation. Unemployment is going to rise, and this is going to really impact the women and the youth of this country, and that is the marginalized and the people outside the formal sectors. Even the government benefits that have come in, while they are helpful to most of the companies and most of the small and medium enterprises in the country, they are also completely forgetting the informal sector, which means that the people who are outside the EPF, ETF contribution list, people who are outside a pension scheme, the day labor, the casual labor, they are all falling outside the system. Yes, samurdhi athiyena. They are getting the 5,000 rupees samurdhi. But really, who is looking after the informal sector of this country? So when you really take the economic issues, it's not only going to be what the garment factories are going to lose out on, what the tourism industry is going to lose out on, but also what the people on the ground are feeling at this moment. So because I only have 5 minutes, I will go ahead, because Sri Lanka's real problems are quite immense. And when you look at the social issues, අපේ ගම්වල කාන්තාවන් ගෙවල්වල ගුටි කනකොට අපේ ළමයි ගෙවල්වල දූෂණය වෙනකොට අද I am not talking just because I'm talking with figures. There are figures that are out there that the domestic abuse have increased, child abuse has increased, right? Alcoholism always a problem in Sri Lanka. Then bar wahala tiyena nisa the alcoholics and the drug addicts are they are without this source of addiction at homes. This is leading to abuse. This is leading to so many different issues at home. How the eva gana katha karanne mokada api hamadaama katha karanne deshapalana prashna gana tamai namuth ape rate thiyena atta prashna gana kawuda katha karanne etakota if you really look at one of the biggest issues that women face in this country and mama godak kaanthawath ekka weda karana kurunagala district ke lokuma prashne tamai naya aran tiyana prashne they are in a debt trap mokada e katiya bank walata neme naya ganna yanne microfinance companies they go to loan sharks then right now the loan sharks are coming to their houses and saying pay me what you owe me etakota mokada wenne what happens in that context there is sexual exploitation there is sexual bribery. All these issues are happening in Sri Lanka's villages, Sri Lanka's towns, and Sri Lanka's cities. And while we, even as the next generation of Sri Lanka, are talking about the politics, the real people of this country are suffering. And that is really what I wanted to highlight today. Because if you take, it's very, very sad to see the racist interpretations to what is happening out of COVID, because we have learned as a nation that we cannot go ahead divided. We cannot. And especially as this government and as we are heading towards a local economy, not out of design, but out of choice. The world is in recession. Yeah. So I'm just finishing. The world is in recession, and if we are heading towards a local economy, we need to be as a united nation. We do not have a choice. The Muslims, the Tamils, the Sinhalese, the Christians, and all the other minorities of this country have a role to play in Sri Lanka's economy and Sri Lanka's growth. So I'd like to stop that by stop my submission with that to focus on Sri Lanka's real problems. Thank you, Selena, for sharing your insights. මම ඊළඟට ආරම්භ කරන්නේ ශ්‍රී ලංකා පොදුජන තරුණ පෙරමුණ නියෝජනය කරමින් අපිත් සමග සම්බන්ධ වෙන මුෆින් මුද්දසී ඔබට. මම මෙතන කතා කරන්න ඕනේ ඉස්සෙල්ලා මේ පාස්කීරිදා සම්බන්ධව මොකද්ද මේ අපි මුස්ලිම් කමියුනිටි एक नियोजन हिंदा मम श्रीलंका भोजन तरण पेरमुने नियोजन करना
අපි ලොකු අභියෝගයට මුහුණ ගැහුණා මේ සිද්ධිය වෙච්ච වෙලාවේ. ඒත් එක්ක බලද්දී දැන් තියෙන තත්ත්වෙත් COVID-19 වෙලත් ඔතන ඇවිල්ලා ඉන්නේ අන්තිමට මේ මුස්ලිම් සමාජෙත් එක්ක තමයි ප්‍රශ්නේ ගැටුම් වෙලා තියෙන්නේ. එයි මෙහෙම වෙන්නේ. යම් දෙයක් රටේ ප්‍රශ්නයක් ඇති වුණාම ඔක්කොම ඇවිල්ලා end of the point වෙන්නේ ජාතිවාදී. echo muslims echo tamils then mata sama wenna milindayya me milindayya issalla di ara katha karana kota kiyuwa ara tambi meya paturanawai kiyala wachanayak ehema kiyaddi man kiyanna one okkoma denaganda game inna muslim miniha hitanawa o e gollot jaathiwadi kiyala oi word ekemma okkoma denaganda kiyanne oka mokada hetuwa දැන් අපේ අර වචනය තියාගෙන අනිත් පැත්තේ මාධ්‍ය තියාගෙන තමයි මේ ජාතිවාදී මෙච්චර දුරට අරන් යන්නේ. මේ ඒ කියන්නේ දැන් මුස්ලිම් මිනිස්සු එක සිද්ධියක් වුණා මට දවසක් අපේ ගෙදරට එවිල්ල එක්කෙනෙක් ඇහුවා ඕගොල්ලෝ ඒ ජාතිවාදෙත් එක්ක ඉන්නේ කියලා. කෙලින්ම අහපු ප්‍රශ්නේ ඕක. මං ඇහුවා එයි ඔහොම කියන්නේ කියලා. නෑමල්ලි දැන් ඕක වෙන්නේ දැන් ඒ ඔක්කොම ඒගොල්ලෝ කතා කරන්නේ තම්බිලා කියලානේ මං ඇහුවා ඊට පස්සේ ඔතනදී ඔයා හිතනවද සිංහල මිනිස්සු ජාතිවාදියෝ කියලා එයා කිව්වා නෑ එහෙමනේ යන්නේ දැන් අපිට ඉතුරු වෙන්න යන්නේ ඔක තමයි අපි රණ්ඩුවට තමයි යන්න ඕනේ කියලා ඒ කියන්නේ ගමේ මිනිස්සු ওই මට්ටමේ ඉන්නේ ওই වර්ඩ් එකෙන් අනිත් පැත්තෙන් දැන් මාධ්‍යනු කරගෙන යන්නේ ලොකුම විනාශකාරී තත්වයක්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ප්‍රොමෝටින් එකට මාධ්‍යත් එකතු වෙලා මේකට රටක් ගොඩනගන්න කතා කරන මිසක් අර ජාතිවාදී පත්‍රවල ඒගොල්ලන්ගේ මාකටිං එක ප්‍රොමෝට් කරන තමයි ඒගොල්ලෝ අරන් යන්නේ වැඩපිළිවෙල. දැන් සමාජීයතුල පත්‍ර වෙලා තියන්නේ ඕක දැන් මට කලින් කතා කරපුවාත් කිව්වේ මාධ්‍යගෙන මේ හරියාකාරට යන්නේ නැති කතාවක් තමයි කිව්වේ. මෙත ඒ හින්දා මේ මෙතන මම බලාපොරොත්තු වෙනවා අපි කලින් අපි මුස්ලිම් වශයෙන් සිංහල මිනිස්සුත් එක්ක හිටපු විදියටම ඊළඟට ඒ කියන්නේ අලුත් ශ්‍රී ලංකාවක් හදන්න ඕන නම් අපි මෙතන ජාතිවාදය කියන தত্ত্বය නවත්වන්න ඕන නම් පොලිටික්ස් එකනොත් මාධ්‍යනොත් තමයි ඕක පුළුවන් වෙයි කියලා පොලිටික්ස් දැන් දේශපාලන යුගත්තත් ඒගොල්ලන්ගේ වාසියට ජාතිවාදී තමයි ඇදගෙන යන්නේ මීඩියා එක ගත්තත් ඒගොල්ලන්ගේ මාකටිං එකට ජාතිවාදී තමයි අරගෙන යන්නේ මේ මෙතනදී හිතන්න අපි දෙනුවත් කරන්න ඕනේ මාධ්‍යයටත් දේශපාලනඥයරුත් නෙමෙයි මෙතන අපි මේ විස්තරේ අරන් යන්න ඕනේ ගමේ ඉන්න සිංහල මිනිහටයි මුස්ලිම් මිනිහටයි ඉස්සර කාලේ අවුරුද්දට කැවුම් सिंगल गेकिंग मुस्लिम गिदे गिना मे और अंतिम और दहायक अरगेना रिसर्च मंगेना बेलवा मे पास पास आप प्रश्न पास सिंगल मिनिह गेदे अंड मुस्लिम मिनिह भयवेन तत्व आरंगे देंग मा दे उदाहरण की मे कोविड 19 पास मे अर दे सत्यघट काली प्रश्न आवा एक අරංගියේ ඒ කියන්නේ දැන් සාමාන්‍ය මාධ්‍යයේ ඉන්න මාධ්‍යයෙන් එන අර ඕදස්ලත් හිතන් ඉන්නේ අර ඒගොල්ල පොපියුලරිටි එක වෙන්න ඕනේ හින්දා එක පැත්තක් අරගෙන පොපියුලර් වෙනවා සාමාන්‍ය ඒගොල්ලන්ට ආසාවක් තියෙන්න පුළුවන් දැන් මේ බුද්ධික පත්‍රලා වගේ පාර්ලිමේන්ටරියන් කෙනෙක් වෙන්න ඒකට අපි ජාතියක් අරගෙන යන්නේ තමයි මෙතන ප්‍රශ්නයක් තත්ත්ව ටිකක් තියෙනවා ඒත් එක්ක මං අනිත් පැත්තෙන් උත් කඩඟාටු වෙනවා මේ අපේ ජාතියක් නමක් තියාගෙන දැන් පක්ෂවල තියෙන එකත් මෙතන ජාතිවාදීයකට ලොකුම ආබාධාවක් තියෙනවා ඒ හින්දා අපි මේ පුළුවන් හැකියාවක් තියනවා නම් අපි පෙළ ගැහෙන්න ඕනේ ජාතික පක්ෂයක් පක්ෂයෙන් හරහා තමයි ගොඩනැගෙන්න මිසක් මේ අපි ජාතිකත්වයේ ජාතිකයකින් නමකින් පක්ෂයක් තියාගෙන ගමනක් යන එක අපිට සුදුසුක් නෑ මොකද අපේ මුස්ලිම් නායකයෝ වුණත් දෙමළෙන් කතා කරන්නේ දෙමළ මුස්ලිම් මිනිස්සුන්ට එක දෙයක් පබ්ලික් ප්‍රෙස් එකට එවිල්ලා කතා කරන්නේ
මේ ජෙනරල් කතාව. ඒ හින්දා ඔතනත් ඒගොල්ල දේශපාලන වාසියට මේ ජාතිවාදී පතුරවනවා. ඒ මං මගේ බලාපොරොත්තුවකුත් එක්ක ඔගොල්ලෝ සියලු දෙනාගෙන් ඉල්ලා සිටනවා අපි next generation වශයෙන් අපි මේ ජාතිවාදී නවත්තන්න අපි political පැත්තනොත් media පැත්තනොත් හරියාකාරව බලාගත්තොත් අපිට ඉදිරියට යන්න පුළුවන් කියලා මං හිතනවා. ස්තුතියි මුෆින්. දැන් රසික චයිකෝරි ඔබට අවස්ථාව තියෙනවා ඔබගේ ප්‍රකාශය කිරීමට. අපිට මුහුණ දෙන්න සිදු වෙන ප්‍රධානතම අභියෝගය තමයි ඒ පාස්කු ප්‍රහාරයෙන් අනතුරුව රටේ ගොඩනැගුණු ජාතිවාදී රැල්ල. එතකොට පාස්කු ප්‍රහාරය සහ පාස්කු ප්‍රහාරය පිටිපස්ස හිටපු අය ඔවුන්ගේ ප්‍රහාරය ක්‍රියාත්මක කරපු ආකාරය වගේ දේවල් ගැන හිතනකොට අපිට එක්තරා විදිහක අනතුරු වැංගවීමක් කලින් කරගන්න පුළුවන් වුණා. මෙහෙම ජාතිවාදී ප්‍රශ්නයක් රටේ මතුවෙන්න පුළුවන්. ඒ සම්බන්ධයෙන් සියලු දෙනාම ක්‍රියාත්මක විය යුතුයි කියලා. ඒ කියන්නේ ජාතිවාදී රැල්ලක් රටේ ඉවේයයි කියන ඒ බලාපොරොත්තුව කියන්නේ ඒ අනතුරු වැංගවීම මේ මොහොතේ තිබ්බා. මේ පාස්කු ප්‍රහාරය ගොඩනැගුණු ඒ වටපිටාව එක්ක. එතකොට දැන් කොරෝනා සම්බන්ධ ප්‍රශ්නේදී අපි නොහිතපු විදිහට අනපේක්ෂිත විදිහට ජාතිවාදී රැල්ලක් ඉස්මතු වෙලා තියෙනවා. එතකොට කවුරුත් හිතුවේ නෑ මේ කොරෝනා අභියෝගයට මුළු ලෝකෙම මුහුණ දෙනකොට ලංකාවේ මේක මේ ජාතිවාදී ප්‍රශ්නයක් බවට පත් වීම ඉඩකඩක් තියෙයි කියලා. මේක මේ අනපේක්ෂිත මතුණු දෙයක්. ඒ අනුව අපිට නිගමනයකට එන්න පුළුවන් ලංකාවට දැනට තියෙන ලොකුම අභියෝගයක් තමයි හැම ජාතික ප්‍රශ්නයක් මතුවෙනකොටම හැම රටක් විදිහට ඕනෑම ලොකු අභියෝගයක් අපිට එල්ල වෙනකොට ජාතිවාදය ඒක ඇතුලේ ඉස්මතු වෙන්න ඉඩ තියෙනවා. ඒ ජාතිවාදය හරහා අපිට ඉස්සරහට යන්න තියෙන ගමන් මාර්ගයේ ඇහිරෙන්න පුළුවන් කියන අනතුර අපි ඉස්සරහා තියෙනවා. එතකොට ඒකත් එක තමයි මේ මොහොතේ අපි කතා කරන්නේ පාස්කු ප්‍රහාරය සහ පශ්චාත් කොරෝනා අභියෝග ගැන. එතකොට මේ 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 දෙකේම මම දකින සමාන්තරව දුවන ලයින් එක තමයි ජාතිවාදය. ඒ නිසා තමයි ජාතිවාදයේ පරාජය කිරීම මේ මොහොතේ ඉතාම තීරණාත්මක වගකීමක් වන්නේ සෑම දේශපාලන පක්ෂයකම සෑම දේශපාලන කඳවුරකම. එතකොට ලංකාවේ දැනට තියෙන ප්‍රධානතම ගැටලුවක් විදිහට මම හිතුවොත් මේ පශ්චාත් කොරෝනා අභියෝග වලදී අපිට පේනවා මේ කොරෝනා ප්‍රශ්නය දේශපාලනීකරණය කරන්න දරන උත්සාහය විවිධ පාර්ශ්වවලින්. මේ දේශපාලනීකරණය කිරීම ජාතිවාදී පැත්තෙන් වෙන්න පුළුවන්. මේ දේශපාලනීකරණය කිරීම සිංහල සමාජයෙන් වෙන්න පුළුවන්, මුස්ලිම් සමාජයෙන් වෙන්න පුළුවන්, දෙමළ සමාජයෙන් වෙන්න පුළුවන්. නමුත් මේ දේශපාලනීකරණය කිරීමම තමයි අපිට මේ මොහොතේ ඉස්සරහට යන්න තියෙන ලොකුම බාධා විදිහට මට පේන්නේ. දැන් කොටින්ම ජාතිවාදය මතු වුණාට පස්සෙත් මේ කොරෝනා ජාතිවාදී රැල්ලක් මතු වුණාට පස්සෙත් මේ කොරෝනා අභියෝග හරහා මාධ්‍ය කොහොමද හැසිරුනේ කියන එක ගැන අලුත් සංවාදයක් රටේ ගොඩනගන්න සිද්ධ වෙනවා. මොකද මාධ්‍ය මේ සම්බන්ධයෙන් වාර්තා කරපු විදිහ ගැන දැවැන්ත විවේචනයක් තියෙනවා හැම දිනාටම. මම එක මාධ්‍ය ආයතනයකට ඇඟිලි දික් කරන්නේ නැහැ. පොදුවේ ගත්තාම සිංහල භාෂාවෙන් ක්‍රියාත්මක වන මාධ්‍ය මාත් හිටපු මාධ්‍යවේදියෙක් විදිහට මට පේනවා ඒ අවුල මොකක්ද කියලා. එතකොට මාධ්‍ය මේ මොහොතේ සමාජය ගමන් කරමින් සිටින්නේ ඉතාමත්ම අනතුරු සහගත තැනකට. ඒක ඒ වගකීම් විරහිත බවින් යුතුව මාධ්‍ය ක්‍රියාත්මක වීම මම හිතනවා මේ මොහොතේ අපි උත්තර හොයන්න ඕනේ විශාල ප්‍රශ්නයක්. හොඳම උදාහරණයක් මම දෙන්නම්. දැන් පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන්ුත් ඒ කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා මේ මෑතක අපිට නිවුස් ඇලර්ට් එකක් ආවා ඊයේ හෝ පෙරේදා. පාස්කු ප්‍රහාරයේ දෙවැනි ප්‍රහාරයකට ඒ සැකකරුවන් සම්බන්ධ වෙලා හිටියා කියලා විශාල අනාවරණයක් පොලිසියෙන් කරනවා කියලා. ඒ සම්බන්ධයෙන් නිවුස් ඇලර්ට් ආවා, ඒ සම්බන්ධයෙන් හෙඩ්ලයින් නිර්මාණය වුණා, ඒ සම්බන්ධයෙන් රූපවාහිනියවල ඉතාම ප්‍රමුඛ ප්‍රවෘත්ති විදිහට මේ දේවල් පළ වුණා. එතකොට පාස්කු ප්‍රහාරයෙන් පස්සේ දෙවැනි ප්‍රහාරයක් සැලසුම් කරයි කියන කාරණය ඒ පාස්කු ප්‍රහාරයෙන් සතියකකට දෙකකට පස්සේ මාධ්‍යවල ඒ මොහොතේ වාර්තා වෙච්ච දෙයක්. කොහොමද උන්නේ එක සැලසුම් කළේ, මොනවද උන්නේ සදා භාවිතා කරපු ආරක්ෂිත සේෆ් හවුස් මොනවද අරන් තිබ්බ, කොහොමද උන්නේවට මේ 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 පුහුණු උනේ, මොනවද ඒ සඳහා තිබ්බ සැලසුම්, මේ ඒවට කවුද සහභාගී වෙලා හිටියේ. මේ බොහෝ දෙනා ඒ මොහොතේ අත්අඩංගුවටපත් වුණා. සමහර විට ඒවට අදාළ තවත් අය මේ මොහොතේ අත්අඩංගුවටපත් වෙනවා ඇති. නමුත් ඔය දෙවැනියට ප්‍රහාරයක් නිර්මාණය උන් සැලසුම් කරමින් සිටියා කියන එක අලුත් ප්‍රවෘත්තියක් නෙමෙයි මට තේරෙන විදිහට. මම පොලිසිය නෙමෙයි හින්දා මම දන්නේ අලුතෙන් මොනවා හරි දේවල්. නමුත් මම මාධ්‍ය ඉතාම සමීපව අධ්‍යයනය කෙනෙක් කරන කෙනෙක් විදිහට මට තේරෙන දෙයක් නෑ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ දෙවෙනි ඇටැක් එකක් එනවා කියන එක ඒ මොහොතේම වාර්තා වෙච්ච දෙයක්. එතකොට මේ වෙලාවේ මාධ්‍ය ඒ අලුතෙන් සිරස්තල නිර්මාණය කරන්න ඒකත් එක්ක
සැටියක් මතුවෙනවා අපිට මේ හදන්නේ අර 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 ජාතිවාදී මේ මතුවලා තියෙන ජාතිවාදී රැල්ලටම උඩගෙඩි දෙන්නද කියලා ඒක එහෙම නොවෙන්නත් පුළුවන් වෙන්නත් පුළුවන් නමුත් තියෙන ප්‍රශ්නේ තමයි මේ වෙලාවේ මාධ්‍ය අතිශයින්ම වගකීම් සහගතව ක්‍රියාත්මක වෙන්න ඕන දේශපාලන පක්ෂ වගේම ලංකාවේ හැම ප්‍රශ්නයකටම දේශපාලන පක්ෂවලට දේශපාලනඥයන්ට ඇඟිල්ල දික් වෙනවා ඒක සාධාරණයි ඔවුන්ගේ අතීත ක්‍රියාකාරකම් දිහා බැලුවම ලංකාවේ දේශපාලන සංස්කෘතිය දිහා බැලුවම මෙහෙම ඇඟිල්ල දික් වෙන එක ගැන වැරද්දක් කියන්න අපිට බෑ නමුත් ඒ වගේම මාධ්‍ය සම්බන්ධයෙන්ුත් ඒ වගේම වගවීමක් ඒ වගේම වගකීමක් මේ රටේ තියෙන්න ඕනේ ඒක මේ මොහොතේ අපිට අත්‍යවශ්‍යම සිදු වෙන්න ඕනේ කාරණයක්. එතකොට මමගේ ප්‍රවේශය ගන්න ඒ කාරණේත් එක්ක කොරෝනා සහ පශ්චාත් කොරෝනා අභියෝග ජය ගැනීමේදී අපිට තියෙන දැවැන්තම කාර්යභාරය තමයි අලුත් විදිහට දේශපාලනය කරන එක, අලුත් විදිහට දේශපාලනය දකින්න එක. ලංකාවේ දේශපාලන සංස්කෘතිය අපි බිල්ඩිමක් විදිහට හිතුවොත් ඒ බිල්ඩිමේ පදනමේ තියෙන්නේ, ඒ බිල්ඩිමේ අත්තිවාරමේ තියෙන්නේ බෙදීම, වෙන්වීම, ద్వේෂය, ක්‍රෝධය මේ වගේ දේවල්. මේවත් එක්ක තමයි ලංකා දේශපාලන සංස්කෘතිය නිර්මාණය වෙලා තියෙන්නේ. විවිධාකාර හේතු මේකට බලපානා වෙන්න පුළුවන්. නමුත් මෙතනින් ඉස්සරහට යනකොට ලෝකයේම දැවැන්ත ගෝලීය අර්බුදයක ඉන්නකොට අපිට අපේ දේශපාලනේ පදනම කරගන්න වෙන්නේ සම්මුතියින් ගොඩනැංවීම. කන්සෙන්සස් බිල්ඩින් කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ඒ අනුව හැම දේශපාලන පක්ෂයකම ඉන්න හැම දේශපාලන ව්‍යාපාරිකම ඉන්න සාධාරණ විදියට හිතන ක්‍රියාකාරකෙයි එකතු වෙලා ඔවුන්ට එකඟ වෙන්න පුළුවන් තැනක් හොයාගෙන ඒ එකඟ වෙන්න පුළුවන් කාරණා සම්බන්ධයෙන් ජාතික න්‍යාය පත්‍රයක් ගොඩනංවන්න ඕනේ නිශ්චිත කාල සීමාවක් සඳහා. ඒක තමයි මට පේන විසඳුම මේ අවස්ථාවේදී. මොකද එහෙම නැත්නම් මුළු ලෝකෙම වෙලාගත් ලෝකෙම වසාගත් අර්බුදයකදී අපිට ඉඩක් හම්බ වෙන්නේ නැහැ ඔළුව ගහගෙන ඉන්න රටක් විදිහට. ඒ අනුව මේ වෙලාවේ සමගි ජන බලවේගයට වේවා එක්සත් ජාතික පක්ෂයට වේවා පොදු ජන පෙරමුණට වේවා ජනතා ඇමති පෙරමුණට වේවා අනිත් සියලුම දේශපාලන සංවිධාන වලට වේවා පොදු වගකීමක් තියෙනවා මේ මොහොතේ අපිට තියෙන කාර්යභාරය මොකක්ද කියලා තීරුම් අරගෙන ඒ කාර්යභාරයට අනුව අපේ දේශපාලන ගමන් මඟ සකසා ගන්න මම හිතන්නේ next gen SL හරහා අපි මේ කරන්න උත්සාහ කරන්නේ ඒ සඳහා වන ඒ පසුතලයේ ඒ සඳහා වන ඒ බැක්ඩ්‍රොප් එකේ ඒ සඳහා අවශ්‍ය කරන ඒ භූමිය නිර්මාණය කිරීම ඒ කාරණයක් මතක් කරමින් මම මගේ අදහස් දැක්වීම අවසන් කරනවා. ස්තුතියි සියලුම දෙනාට සහභාගී වුණු කතිකයන්ට. ඒ වගේම මේක අන්තර්ජාලය ඔස්සේ බලන හැම දෙනාටම මම මේ වෙලාවේ ස්තුති කරනවා. ස්තුතියි රසික ඔබගේ ප්‍රකාශයට. යහපාලනය සඳහා වූ ජාතික පෙරමුණ නියෝජනය කරමින් අපත් සමග සම්බන්ධ වන අර්ක මොනීර් ඔබට අවස්ථාව තියෙනවා ඔබගේ ප්‍රකාශය කිරීමට. කිරුෂි සුබ දවසක් කිරුෂි. මම මුලින්ම කියන්න ඕනේ next gen SL එකට මෙවැනි සාකච්ඡාවක් ගැනීම ගැන මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ වෙලාවේදී අපි පාස්කෝ ඉරිදා ප්‍රහාරයෙන් අපෙන් වෙන් වූ අහිංසක අපේ සහෝදර සහෝදරියන්ව අපි මේ වෙලාවේදී මම මතක් කරනවා. ඒ වගේම ඒගොල්ලන්ට අපේ මම ප්‍රාර්ථනා කරනවා. අපි මාර්තුකාවට යනවා නම් පාස්කෝ ඉරිදා ප්‍රහාරය ගැන කතා කරනවා නම් ඒකේ සමාජීය වශයෙන් ඒ පාස්කෝ ඉරිදා ප්‍රහාරය අපිට වළක්වන්න ක්‍රම දෙකක් තිබ්බා. එකක් සමාජීය වශයෙන් මෙවැනි ත්‍රස්තවාද ක්‍රියාකම් ඇති වෙනවා කියලා ඒක දැනගත්ත වෙලාවේදී කලින්ම පාස්කෝ ඉරිදා ප්‍රහාරයට කලින්ම මේ වගේ ප්‍රහාරය ගැන සමාජ වශයෙන් මුස්ලිම් සමාජයෙන් ගොඩක් පෙමිනිල්ල කරලා තියෙනවා රජයට. මෙහිම එකක් සිද්ධ වෙනවා කියලා අවුරුදු 3ට කලින්ම ඉඳලා ඒ පෙමිනිල්ල එවිලා තියෙනවා. හැබැයි එතකොට ඒකේ මේ ෆස්ට් ස්ටෙප් එක. එතකොට ඒකට රජයට අතන මේ වගකීමක් තියෙනවා. ඒ පැමිණිල්ල ඒක අරගෙන ඒකට නිසි ලෙස මේ ඒකට ක්‍රියාමාර්ග ගනිමේ ඒක වළක්ව ගන්න. හැබැයි රජයට ගිය රජයට මාසයකට කලින් ඉඳලා බුද්ධි අංශ වාර්තා වලින් මේ ඉන්ඩිකේට් කරලා තියලත් ඒගොල්ලෝ ඒකට මේ පියවරක් ගත්තේ නැහැ කියන එක අතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා.
නැත්තම් ඒ වෙලාවේදී රජයෙන් මෙතන ඒ වෙලාවේදී ගිය අවුරුද්දේ හිට මේ ගිය රජයෙන් ඒකට නිසි ලෙස මේ පියවර අරන් තිබ්බනම් ඒ මිය ගිය ඒ අහිංසක අපේ සහෝදර සහෝදරියවරුන් අපිත් එක්ක මේ වෙලාවේදී ජීවත් අපි අතර ජීවත් වෙනවා එතකොට අතන අපි බලන්න ඕනේ මොනවද උනේ කියලා ප්‍රශ්නේ උදාහරණයකට ගත්තනම් අප්‍රිල් 4 ඉඳලා අප්‍රිල් 4 වෙනිදා ඉඳලා බුද්ධිංශ වාර්තාව තියෙනවා මෙවැනි මේ සිදුවීමක් සිද්ධ වෙනවා යනවා කියලා රජයට. එතකොට රජයට අතන මේක එක දවසින් සිදු වුණු දෙයක් නෙමෙයි. හරිද? එතකොට අර බෝම්බකරුවන් මේක මේ අවුරුදු ගාණක් මේක මේ සැලසුම් ගත කරගෙන ඒ ත්‍රස්ත ප්‍රහාරයට එල්ල කරනකොට ඒක රජයෙන් ඒක වළක්ව ගන්න තිබුණා. එතකොට ඒ ජාතිවාදී ඒ මේක ඊස්ටර් ඇටැක් අපේ ඊස්ටර් ඇටැක් වේවා අනිත් මේ මේ වේවා ඒකට ජාතිවාදී සම්බන්ධ වෙන්නේ අතන රජයෙන් නිසි ලෙස පියවරක් නොගැනීම නිසා තමයි කියලා මම ඒක විශ්වාස කරනවා. ඒක ඒකේ දුෂ්කරම සිදුවීම රජය සහ බුද්ධිංශ. රජය සහ බුද්ධිංශ ඒ දවස වෙනකන් දැනගෙන හිටියා මෙහෙම දෙයක් සිද්ධ වෙනවා කියලා. හැබැයි මියගිය මිනිසුන් සහ මේ රටේ ජනතාවට බෝම්බ පිපිරීම සිද්ධ වෙනකන් දන්නේ නැහැ මෙහෙම දෙයක් සිද්ධ වෙන්නේ කියලා. එතකොට ඒ වගකීම රජයක් වශයෙන් ඒ රජයේ ඉටු කරේ නැහැ කියලා මම කියනවා. ඒ වගේම මේ ආණ්ඩුවෙත් ඒ දේශපාලනඥයෝට දැන් උදාහරණයට බලන්න ඒකට සම්බන්ධ වුණ අය අත්අඩංගුවට අරන් දිනවා ඒක. හැබැයි ඒකට වගකීම බාර ගන්න ඕන දේශපාලනඥයෝ ඒ රජයේ හිටපු කට්ටියට තාම එක මේ ඒගොල්ලෝ කවුරුත් අත්අඩංගුවට අරන් නැහැ. ඒගොල්ලන්ට එරෙහිව මේ ඉන්වෙස්ටිගේෂන්ස් නැහැ. ඒ හින්දා අතන ලොකු දේශපාලන ගැටලුවක් තියෙනවා කියලා මම විශ්වාස කරනවා. දෙවෙනි එක දැන් අපි රටක් වශයෙන් ගත්තනම් ඒක පාස්කු ඉරිදා වේවා ඒ වගේම ඊළාම් යුද්ධය වේවා COVID-19 වේවා ජාතිවාදී වපුරන එක ලොකු ප්‍රශ්න විදිහට අපි රටේ මුහුණ දෙනවා. එතකොට ඒකේ මාධ්‍ය වලට තියෙන අතන රෝල් එකින් උදාහරණයක් ගන්න දැන් COVID-19 වෙලාවේදී COVID-19 ඒ කියන්නේ මේක මේ COVID-19 රෝගීන්ගේ ජාතිය මොනවද කියලා බලනවා ඒක හොයනවා ඒ වගේ ජාතිවාදී වපුරනවා. එතකොට සමාජ මාධ්‍ය තුල ජාතිවාදී වපුරන අයට මේ පියවර ගන්නවා. හැබැයි ජාතික මාධ්‍යවල ඒ කියන්නේ මේ මාධ්‍යවල වෙන මේ ජාතිවාදී වපුරන මේ කැම්පේන් එකට නිසි පියවරක් මේ ගන්න ගත්තේ නැහැ කියන එකත් අතන ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම අපි මේකට ගියා නම් ඒ කියන්නේ පස්වත් කොරෝනා අභියෝගයට අපි ගියා නම් මේක ලෝකේ හැම රටම මුහුණ දෙන අභියෝගයක්. එතකොට අපි මේ වෙලාවේදී ජාතියන් අතර බැඳීමක් තියාගන්න නැතුව ඒ ජාතිය අතරින් අපි වෙන් වෙන්නේ නැතුව අපි එකට ඇවිල්ලා ඉන්ක්ලූසිව් ස්ටේට් එකක් විදිහට මේකට අපි වැඩ ගන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. අපි ඉතිහාසයේදී හැම වෙලෙම අපි එක්ස්ක්ලූසිව් විදිහට තමයි අපි හැමදාම මේ අපි අපින් අතර වෙන් වෙලා ඉන්නේ. මේ කාලේ හරි අපි ඉන්ක්ලූසිව් ස්ටෑන්ඩ් එකට යන්න ඕනේ කියලා අපි හැමෝටම මේ වගකීම තියෙනවා. ඒ වගකීම අපි බාර අරගෙන අපි මේ ඉන්ක්ලූසිව් ස්ටෑන්ඩ් එකට අපි යන්න ඕනේ කියලා මම ඉල්ලනවා. හැමෝටම ස්තුති ආකර්ම ඔබගේ ප්‍රකාශයට. මම දැන් ඇරම් කරන එක්සත් ජාතික පක්ෂ නාගරික මන්ත්‍රී ලිහිණි ප්‍රනාන්දු ඔබට ඔබගේ ප්‍රකාශය කිරීමට. ස්තුති හිරෝෂි, හොලිම ස්තුති වන්දනා නෙක්ස්ට්ජෙල් සංවිධානයට මේ සංවාදය පටන් ගැනීම සම්බන්ධයෙන්. මම ඇත්තනම කියන්න කැමති මේ අවස්ථාවේදී මේ කෝවිඩ් ප්‍රහාරය සම්බන්ධයෙන් ලංකාවේ වැඩ කරන රාජ්‍යයට සහ පමණක් නෙවෙයි යුද හමුදාවට සෞඛ්‍ය අංශ වලට මගේ කෘතඥතාවය පළ කරන ඔවුන් ලංකාවේ ජනතාව වේරා ගැනීමට මේ අවස්ථාවේ කටයුතු කිරීම සම්බන්ධයෙන් සහ දරන මහත් පරිශ්‍රමය සම්බන්ධයෙන්
අපි මේ පාස්කු ප්‍රහාරය ගැන පොඩක් වචනයක් කතා කරොත් පාස්කු ප්‍රහාරය ඇත්තටම ශ්‍රී ලංකාවට සිද්ධ වෙච්ච ඉතා අභාග්‍ය සම්පන්න දෙයක් මොකද මේ ජීවිත 259ක් වගේ සංඛ්‍යාවක් මේ සම්බන්ධයෙන් බිලි දුන්නා ඒ අවාසනාවන්ත සිදුවීම ඉතින් ඇත්තටම අපි මේ පාස්කු ප්‍රහාරය ගැන බැලුවොත් මේක ඇත්තටම ලංකාව ගත්තොත් වළක්වා ගන්න තිබ්බ දෙයක් මේක අර ඉංග්‍රීසි වලින් කියනවා not a failure of intelligence but a failure to act on intelligence කියලා ඉතින් ඒතකොට මේ පාස්කු ප්‍රහාරය ගත්තොත් මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් දැනගෙන රජර දැනගැනීමට අවස්ථාව හැකියාව බලක්වා ගැනීමට හැකියාව තියදී බලක්වා ගන්න නැහැ. ඒක එක කරුණක්. දෙවනි කරුණ ගත්තොත් මේ පාස්කු ප්‍රහාරය තුලින් දේශපාලනය කිරීමට ජනතාවගේ ජීවිත තුලින් දේශපාලනය කිරීමට තව කණ්ඩායමක් උත්සාහ ගන්න. ඒකත් අපි ඇත්තටම අපි කනගාටු වෙන්න ඕන කරුණක්. මොකද පාස්කු ප්‍රහාරයෙන් පස්සේ ඊළඟට මතුවෙච්ච දේ තමයි මේ ජාතිවාදය කියන රැල්ල. මේ ජාතිවාදය කියන රැල්ල පාවිච්චි කළා අපි දැක්කා ලංකාවේ දේශපාලනය කරා දේශපාලන පක්ෂ දේශපාලන පක්ෂ මේ ජාතිවාදය තුලින් උඩට එන්න බැලුවා. ඉතින් ඇත්තටම මේකෙන් අන්තිමට වෙලා තියෙන්නේ මේ රටේ ජනතාව ගත්තොත් ජනතාවගේ ජීවිත ජන ජීවිත පරිහානියට පත්වීම. මොකද මේ ජාතිවාදය කියන ට්‍රම්ප් කාඩ් එක අපේ දේශපාලඥයන් දිගින් දිගටම පාවිච්චි කරනවා. අපේ පොලිටිෂන්ස් මේ ජාතිවාදය කියන දෙය තුලින් තමයි තමුගේ දේශපාලන න්‍යාය පත්‍රය ඇති කරගන්නීමට උත්සාහ දරන්නේ. ඉතින් ඒ තුලින් අපි රටක් හැටියට අද කොච්චරක් දුරට අගාධයට පත් වෙලාද? ඒක ඒක අපි මම හිතන්නේ ලංකාව ඉස්සරහට යනවා නම් මේ කොවිඩ් පශ්චාත් කොවිඩ් ඉස්සරහට යනවා නම් මේ ජාතිවාදය මේ ට්‍රම්ප් කාඩ් එක දේශපාලඥයන් පාවිච්චි කරන තාක්කල් ලංකාවට ඉස්සරහට යාමක් තියෙනවද කියන එක මම ප්‍රශ්න කරන්න කැමතියි. එතකොට තරුණ තරුණියන් වන අපෙන් තරුණ දේශපාලඥයන් වන අපෙන් වගකීම මේ ජාතිවාදය සම්බන්ධව වැඩ කරන අයට රුකුල් දීමද නැත්නම් මේ ජාතිවාදය කියන එක අපි මුළුමනින්ම මේ රට ලංකාවෙන් ප්‍රතික්ෂේප කිරීමද? ඉතින් ඒ ප්‍රතික්ෂේප කිරීම සම්බන්ධයෙන් අපි කතිකාවතක් ගොඩනැගීමට ඒ සම්බන්ධයෙන් ඉතා මම හිතන්නේ දැඩි ලෙස හඬ නැගීමටත් ඒ ජාතිවාදය ප්‍රවර්ධනය කරන දේශපාලඥයන් මේ සමාජය තුළ ඒ කියන්නේ ඒගොල්ලෝ හයිලයිට් කළා මේ සමාජෙන් කොන් කිරීමට මම හිතනවා තරුණ දේශපාලඥයන්ට මේ සම්බන්ධයෙන් වගකීමක් තියෙනවා කියලා. මොකද ඇත්තටම අපි කතා කරොත් දැන් අපි ශ්‍රී ලංකාව අපි ශ්‍රී ලාංකික කියන්නේ ශ්‍රී ලංකන් ඩෙන්ටිටි එක කියන එක අපි කතා කරන්න ඕනේ. මොකද අපි ශ්‍රී ලංකාව කියන්නේ බහුජාතික බහුවාගමික මල්ටි කල්චරල් මල්ටි ලිංග්විස්ටික් කන්ට්‍රි එකක්. අපි ඉස්සරහට යනවා නම් අපි සිංහල දෙමළ මුස්ලිම් වශයෙන් වෙදිලා වෙන්විලා අපි ලංකාවක් හැටියට ඉස්සරහට යන්න බෑ. අපි මේ ශ්‍රී ලංකන් ඩෙන්ටිටි කියන එක හදන්න ඕනේ කියන එක මම විශ්වාස කරන දෙයක්. ඒක හදන්න නම් අපි නීතිත් සම්පාදනය කරන්න ඕනේ. මේ නීති හරහා ජනතාවට මේක කාවද්ද වෙනවනේ. අපි මේ ලංකාවේ ඔගොල්ලෝ මේ ලංකාව ඉපදුනා නම් අපි ශ්‍රී ලාංකිකයෝ කියන එක. ශ්‍රී ලංක ඔබලා මුස්ලිම් වේවා දෙමළ වේවා ඉස්ලාම් වේවා ශ්‍රී ලංකාවේ පොළොවේ උතුම්ද අපි ශ්‍රී ලාංකිකයන් කියන්නේ. අන්න ඒ තැන ඉඳගෙන තමයි මම විශ්වාස කරනවා මේ දේශපාලඥයන්ට වගකීමක් තියෙනවා මේක ජනතාවට කාවද්දන්න. අන්න එතනින් අපි මේ ජාති ආගම් කියන මේක පැත්තකට කරලා දැම්මොත් තමයි අපි රටක් හැටියට දියුණු වෙන්න පුළුවන්. දැන් අපි කොවිඩ් ගැන ගත්තොත් මේ කොවිඩ් එක සම්බන්ධයෙන් අපි රටක් හැටියට ගොවිතා විශාල අභියෝගයක් මේක. මේ කොවිඩ් කියන්නේ එක අභියෝගයක්. මෙතන ඉහට අපිට තව අභියෝග එන්න පුළුවන්. අපි දන්නවා අපිට සුනාමි අභියෝගය තිබ්බා මේ ලංකාවේ. අපිට ඒ සුනාමි හරහා අපිට ලංකාව දියුණු වෙන්න තිබ්බා. නමුත් අපි අපේ දේශපාලඥයන් ඒ වෙලාවේ පාවිච්චි කරේ නැහැ. නමුත් කොවිඩ් උත් මේ අවස්ථාවේ අපිට මම හිතනවා අපිට ඇවිල්ලා තියෙන චැලෙන්ජ් එකක් කියලා. හැබැයි අපි මේ කොවිඩ් හරහා අපි රටක් හැටියට ඉස්සරහට යන්න නම් අපි මේ අපිට එපමණක් නෙවෙයි ඉස්සරහට අභියෝගයට ජය ගන්න නම් අපි මේ ජාතිවාදය කියන සංකල්පය අපි සහමුලින්ම මේ ලංකාවෙන් අයින් කරන්න ඕනේ. ඒක කරන්න නම් මම දකින හැටියක් හැටියට අපි අපේ ඉස්කෝලවල ඉඳන් අපේ ළමයින් හරහා අපේ ජනතාව හරහා මේ ආකල්පමය සංවර්ධනයක් ඇති කරන්න ඕනේ. මිනිස්සු සිතන පතන ආකාරය අපි වෙනස් කරන්න ඕනේ. මම එක උදාහරණයක් කියන්න කැමතියි. මම ඉස්කෝලේ යනකොට මගේ අපේ ඉස්කෝලේ පාසලේ අපි සිංහල පාසලේ සිංහල මෙජොරිටි සිංහල පාසලේ දෙමළ පන්තියක් තිබ්බා. ඉතින් අපිට දෙමළ පන්තියේ ළමයි ඉන්නකොට අපිට මේ ළමයි දෙමළද සිංහලද මුස්ලිම්ද කියන හැඟීමක් නැහැ. අපි ඔක්කොම එක සහෝදර සහෝදරියෝ. අන්නේ මානසිකත්වය තමයි තිබ්බේ. අන්නේ ඒක අපේ පාසල් පද්ධතියේ නම් මිනිසුන්ගේ ලේවලට අපි මේ දේ කාවද්දන්න ඕනේ. මොකද අපි ජනතාවක් හැටියට අපේ ලේවල කියලා නැහැ. ඕගොල්ලෝ සිංහල ලේද මුස්ලිම් ලේද කියලා ඒක කියලා නැහැ. ඉතින් අපි මේ ජාතිවාදයට උඩගෙඩි දෙන එක අපි පාසල් මට්ටමේ ඉඳන් මාධ්‍ය හරහා මේ සාකච්ඡාව වෙනස් කරන්න ඕනේ. අපි පොසිටිව් ස්පීච් ලංකාවේ පටන් ගන්න ඕනේ. අන්නේ ඒ තැනට ගියොත් තමයි අපි මේ ජාතිවාදී රැල්ල ලංකාවෙන් ප්‍රතික්ෂේප කරන්නේ. එපමණක් නෙමෙයි දේශපාලඥයා කියන චරිතය මේ ජාතිවාදය තමුන්ගේ දේශපාලන න්‍යාය පත්‍රය හරහා මේ දේශපාලන න්‍යාය පත්‍රය ජාතිවාදය පාවිච්චි කරනවා නම් අන්නේ ඒක තමයි ලංකාවේ පරිහානියට හේතු වෙලක් වෙලා තියෙන්නේ. ඉතින් ඒ දේ අපි
නැති කරොත් තමයි අපි ශ්‍රී ලංකාව කැටියට ඉස්සරහට යන්න පුළුවන්. ස්තුතියි ලිහිණි ඔබගේ ප්‍රකාශයට. මම දැන් ආරාධනා කරනවා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ශ්‍රී ලංකාව නියෝජනය කරමින් කටයුතු කළ හිටපු තරුණ නියෝජිතයෙක් වන ඉන්සාෆ් බාකිර් මාකර් ඔබට. අයිබෝන් හැමෝටම මම හිතන්නේ අද අපි මේ සාකච්ඡාව කරන්නේ අභියෝග රාශියකට මුහුණ දෙන අවස්ථාවක. අපිට ආස්කු ප්‍රහාරය එල්ල වෙලා දැනට අවුරුද්දක් වෙලා තියෙනවා. ඒ මතකයන් තවම අපේ මනස තුල නැවුම්. ඒ වගේම කොවිඩ් වසංගතයෙන් සහ ඒ පාස්කු ප්‍රහාරයෙන් ලංකාවේ හැම මිනිහෙක්ටම ඍජුව හෝ වක්‍රව ඒකේ බලපෑම එල්ල වෙලා තියෙනවා. අපිට ජාතියක් වශයෙන් මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න සිදු වෙලා තියෙනවා. ඉතින් අපේ ප්‍රධාන අරමුණ සහ වගකීම විය යුත්තේ අපි කොහොමද රටක් වශයෙන් ඉස්සරහට යන්නේ කියන ප්‍රශ්නේ. අපි තරුණයන් වශයෙන් තරුණ තරුණියන් වශයෙන් අපි මේ කතිකාවත කළ යුත්තේ කොහොමද අපි රටක් වශයෙන් ඉස්සරහට යන්නේ කියන එක. ඇයි කිව්වොත් අපේ නිදහසෙන් පස්සේ ඉතිහාසය ගත්තම අපි අවුරුදු 70 නිදහසින් පස්සේ ඉතිහාසය ගත්තම අපි හැම දශකයක් පාසා ප්‍රචණ්ඩත්වයට යොමු වෙලා තියෙනවා. අපිට දේශපාලනික ප්‍රශ්න වෙලා තියෙනවා, සමාජීය ප්‍රශ්නික වෙලා තියෙනවා, ආර්ථික ප්‍රශ්න වෙලා තියෙනවා. හැබැයි අපි මේ හැම අවස්ථාවකදීම අපේ ප්‍රශ්න මත ගැටුම් ප්‍රචණ්ඩ කතා කිරීමෙන් තොර ප්‍රචණ්ඩත්වයෙන් තමයි ඒකට විසඳුම් හොයන්න උත්සාහ කරලා තියෙන්නේ. මේ පාස්කු ප්‍රහාරයට ප්‍රහාරයත් එක්කම සමාජයේ ප්‍රශ්නයක් උදා වෙලා තියෙනවා. අපි මේ කොවිඩ් වසංගතයට මුහුණ පාන්නේ කොහොමද, රටක් වශයෙන් කොහොමද ඒක කොහොමද මුහුණ පාන්නේ යන ප්‍රශ්නෙටත් සංසද්ධනය කරලා බලනකොට අපිට මේක තනියෙන් බලලා මේකට විසඳුම් නැහැ. මේ ප්‍රශ්නෙට අපි අර උඩින් බලලා මේකට විසඳුම් නැහැ. අපේ සමාජයේ බරපතල ලෙස සමාජීය වශයෙන් දේශපාලනික වශයෙන් අපි වෙනස් කරගත යුතු දේවල් තියෙනවා. උදාහරණයක් වශයෙන් පොඩ්ඩක් අපි හිතලා බලමු 1948 ඉඳලා 1948 කඳුකරේ ඉන්න දෙමළ කතා කරන ජනතාවට තමන්ගේ ඡන්ද අයිතිය නැති වෙනවා. 1956 එක භාෂාවක් පමණක් රාජ්‍ය භාෂා විය යුත්තේ කියලා කිව්වා. ඒ ප්‍රතිපත්ති ගිනාපු උදවියගේ නායකයන් දශක තුනක් ගියාට පස්සේ ඒ ප්‍රතිපත්තිය නැවත වෙනස් කරලා භාෂා දෙකක් තිබිය යුතුයි කියලා කිව්වා. හැබැයි ඒ නිවැරදි කිරීම කරනකොට මේ රටේ ලේ වැගිරීම සිදු වෙලා ඉවරයි. මනුස්ස ඝාතන සිදු වෙලා ඉවරයි. 1960 ගණන් වල අපි බර්ගර් ආක්‍රමණයක් පිළිබඳ කතා කරලා ලොකු ප්‍රශ්නයක් ඇති කරගත්තා. 1971 කැරල්ලක් තිබ්බ ආර්ථික වශයෙන්. 83 ජාතිවාදී අර්ගලයේ අවුරුදු 30කට අපිට මුහුණ පාන්න සිදු වුණා. 1989 ආර්ථික වශයෙන් කැරලි. 2014 අපි ආයෙත් දැක්කා. මේ ප්‍රශ්න වලට විසඳුම ඇවිල්ලා අපේ සමාජය හැම වෙලෙම විවිධත්වය හොයාගෙන ගිහිල්ලා ගහගත්තා. අපි එකමුතුකම හොයාගෙන ගිහිල්ලා එකතු වෙන්නේ නැහැ. එතකොට අපේ පාසල් මට්ටමින්, අපේ විශ්වවිද්‍යාල මට්ටමින්, දේශපාලනික වශයෙන් ජාතියක් පදනම් කරගත් දේශපාලන පක්ෂ වලින් අපි මිදෙන්න ඕනේ. අපේ උතුරේ ඉන්න තරුණයාට දකුණේ ඉන්න තරුණියගේ හදගැස්ම හඳුනගන්න බැරි වෙලා තියෙනවා. එතකොට මේක තමයි ප්‍රශ්නේ. උදාහරණයක් වශයෙන් නැගෙනහිරේ ඉන්න මුස්ලිම් තරුණයා පාසලෙන් එළියට එනකොට කන්‍යා මෞතුමියගේ සහ හාමුදුරු කෙනෙක්ගේ කොහොමද ගරු කරන්නේ කියලා දන්නේ නැහැ. අපිට මේ අවබෝධයක් නැති වෙලා තියෙනවා. එතකොට අපිට කුමන ප්‍රශ්න තිබ්බත්, කුමන ගැටලු තිබ්බත්, ඒ හැම ප්‍රශ්නයක්ම ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපිට විසඳන්න හැකි වේවා යන බලාපොරොත්තු අපි තුළ තිබිය යුතුයි. ඒ සඳහා අපි වැඩ කරගත යුතුයි. ඇයි කියලා කිව්වොත් යුද්ධෙන් මැරුවෙත් ශ්‍රී ලාංකිකයෝ. මේ පාස්කු ප්‍රහාරයේ එල්ල කරෙත් ශ්‍රී ලාංකිකයන් කියන උදවියක්. ඒක මැරුණේ ශ්‍රී ලාංකිකයෝ. අපේ හතුරා ඉන්නේ පිටරට නෙමෙයි. අපේ හතුරා එළියෙන් කෙනෙක් නෙමෙයි. අපේ හතුරා හැම වෙලෙම මතුවේ අපේ නිදහසින් පස්සේ ඉතිහාසයේ අපි ඇතුළෙමයි. එතකොට අපි හැම වෙලෙම ඇඟිල්ලක් දික් කරගෙන ඔයා වැරදි මම හරි කියන මානසිකත්වයෙන් මිදිලා අපි මේ රටක් වශයෙන් සුවපත් වෙන්න උත්සාහ කරන්න ඕනේ. අපේ ඒකට අපිට ආර්ථික වශයෙන්, සමාජීය වශයෙන්, දේශපාලනික වශයෙන් අපි උත්සාහ කළ ගත යුතුයි. සමාජීය මට්ටමින් ගත්තම අපේ මාධ්‍ය හැසිරෙන ආකාරය, අපිට මේ අපි අපේ ජීවත් වෙන පරපුර අපිට ඉන්ෆර්මේෂන් එකේ මදිකමක් නැහැ.
ඉන්ෆෝමේෂන් හැමතැනම තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ අපේ අනාගත අපේ අපේ වයස පරපුරට තියෙන ප්‍රධාන ප්‍රශ්නේ ඇවිල්ලා හරියාකාරව ඉන්ෆෝමේෂන් දත්ව හොයා ගැනීමේ ප්‍රශ්නය තමයි තියෙන්නේ. අපි Facebook එක ඇරරත්, අපි Twitter එක ඇරරත්, අපි දකින්නේ බොරුව නම් මේක ලංකාව විතරක් සීමා වෙන ප්‍රශ්නයක් නෙමෙයි හැමතැනම මේ ප්‍රශ්නේ තියෙනවා. අපිට ඕනේ ප්‍රවිස්ත කාලයක් තියෙනවා. ඒක කතා කරන මාධ්‍ය, ඇත්ත කතා කරන පිළිස. ඉතින් මේ සමාජීය වෙනස වෙනකම් අපි අනාගතයේ ප්‍රශ්නයක් ආවත් අපි ඒකට රියැක්ට් කරනවා මිසක් ප්‍රොඇක්ටිව් එකට අපි ඒකට විසඳුම් හොයන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේක බරපතල ප්‍රශ්නයක් නම් බරපතල විසඳුමක් ඕනේ. ඒ විසඳුම් හොයන්න තරුණයන් තෙල ගැහෙන්න ඕන කාලයක් කියලා මම විශ්වාස කරනවා. ස්තුතියි සෆුගේ ප්‍රකාශයට. අපි දෙවන වටයට යාමට පෙර අපිට විශේෂ ප්‍රකාශයක් තියෙනවා වීඩියෝ පටයක් ඔස්සේ එක්සත් ජාතීන්ගේ ලේකම්ගේ විශේෂ තරුණ නියෝජිතයෙක් ලෙස කටයුතු කරන ජාත්මා වික්‍රමනායකගේ ප්‍රකාශය අපිට ඒ වීඩියෝ පටය දැන් පෙන්වන්න පුළුවන් නම් එක සූදානම් කරන්න. Kim, I hope wherever you are right now, you are safe and healthy and are taking care of yourself and others. While we are in lockdown and social distancing to prevent the spread of the coronavirus, tomorrow we will be marking 1 year since the brutal terrorist attacks against innocent civilians on Easter Sunday 2019 in Sri Lanka, my home country. I believe this is a time අපි මේ වීඩියෝ පටයත් සමගම අපි දෙවන වටයට යනට සූදානම් වෙනවා. මේ වටේදී අපි කලින් විදිහටම සාකච්ඡා කරනවා. නමුත් මේක ඉන්ටරැක්ටිව් සෙෂන් එකක්. ඉතින් මම හැමෝටම showcase the resilience of Sri Lankan people and our inherently good qualities like helping the most vulnerable and putting our community before ourselves. It shows to the world that a country's wealth is not in its GDP or per capita income, but in the hearts and minds of ordinary people like you and me. Sri Lankans usually do a great job in coming together and responding during a crisis and immediately after a crisis. But how do we make sure that unity, diversity, kindness, and visionary leadership are values that people live by every single day? For me, two things matter. One, the coronavirus pandemic has shown us the vulnerability of the economic model we follow and the weakness of our supply chains that depends on imports heavily and exploiting our nature. Our future is in sustainable development. We need to reorient the economic model of Sri Lanka to our historic legacy of coexistence with nature and of self-sustenance as much as possible. Number two, unity in diversity is the greatest strength Sri Lankan people have. Unfortunately, our recent history tells us that we haven't been able to find the right formula quite yet. Be it the divisions our colonizers created, be it the 30-year-long armed conflict, be it the radicalization by terrorists and religious extremists, the only answers to conflict and violence are inclusion, equality, and justice. Neither the coronavirus nor terrorism distinguishes between race or ethnicity. So racist stereotyping and scapegoating entire communities for the mistakes of few weakens the unity that we so much depend on to come out of this crisis. So in the honor of those who lost their lives on Easter Sunday a year ago, let's focus on what unites us and not what divides us. Let's remind ourselves that we are only as strong as the most vulnerable among us. Thank you. Yes. We would like to thank Jayatma Vikramanayake for her opening statement and for engaging with us and being a part of this edition of Next Gen Sri Lanka. එතකම අපි දෙවෙනි වටයට යන්නට සූදානම් ඊට කලින් ඇත්තරම අපි Facebook සහ ඒ සමාජ
මාතුලින් අපිත් එක්ක සම්බන්ධ වෙන හැමෝටම ආයමත් අපි ස්තුතිවන්ත වෙනවා අපි ඔයගොල්ලන්ගේ එන්ගේජ්මන්ට් එක කමෙන්ට්ස් ඔක්කොම දකිනවා ඉතින් ඔයගොල්ලන්ට තියෙන අවශ්‍ය අදහස් දැක්වීමට මේ platform එක ඔයගොල්ලන්ට view-tight ඒත් එක්කම අපි දෙවෙනි වටේට යන්න සූදානම් මේක අපි ආරම්භ කරගමු මේක interactive session එකක් කරන්න අපි කලින් විදිහටම මේ වටයත් කරමු ඒ වගේම මේකට තවත් අදහස් එකතු කරන්නට අදහස් දක්වන්නට අනිකුත් කතිකයන්ට අවස්ථාවක් තියෙනවා නැවතත් මම ප්‍රථමයෙන්ම ආරාධනා කරනවා ශ්‍රී ලංකා පොදු ජන තරුණ පෙරමුණ නියෝජනය ක්‍රමින් අපිත් එක්ක සම්බන්ධ වෙන මිගින්ද රාජපක්ෂ ඔබට බොහොම ස්තුතියි බොහොම ස්තුතියි හිරුෂි වගේ මට අදහස් දක්වපු සියලු දෙනාට ඒ වගේම මම දැක්ක Facebook page එකෙත් ගොඩක් අය ප්‍රශ්න අහලා තියෙනවා අදහස් එකතු කරලා තියෙනවා ඒකත් ලොකු දෙයක් විශාල පිරිසක් live බලනවා කියලා මම හිතන්නේ මම මට මේක ලැබෙන අවසාන අවස්ථාව කියලා ඉතින් අපේ සාකච්ඡාවේ මම කාරණා කීපයක් මතු කරන්න කැමතියි තමයි අපි මේ වෙලාවේ අපේ වෙලා තියෙන හොඳ දේවල් ගැන චුට්ටක් කතා කරන්න ඕන පළවෙනි දේ තමයි මුළු ලෝකෙම කොරෝනා වෛරසයට බිලි වෙලා ඉතාම අමාරුවෙන් තමුන්ගේ සෞඛ්‍ය ශාස්ත්‍රයන් නඩත්තු කර ගන්න හදද්දී අපි පින් සිද්ධ වෙන්න ඕන අපේ නිදහස් සෞඛ්‍ය සේවයට ඊළඟට රජයක් විදිහට විශේෂයෙන් අපි ගත්ත ඇතම් තීරණ හදිසි ජනාධිපති කාර්ය සාධක බලකාය පිටවල මුල් වලට රැස් වෙද්දී පළවෙනි කොරෝනා රෝගියා ලංකාවෙන් හමු වෙලාවත් තිබෙනවා චීන ආපු කාන්තාව හමු වෙච්ච ගමන් ජනාධිපති කාර්ය සාධක බලකාය හදලා වැඩ කටයුතු ආරම්භ කළා ඊළඟ ත්‍රිවිධ හමුදාව සම්පූර්ණයෙන්ම ඒගොල්ලන්ගේ ඉදිනදා රාජකාරියෙන් එළියට ඇවිල්ලා මේ නිරෝධායනය පවත්වාගෙන යෑම විශාල වියදමක් රජයේ දරනවා කිසිම පන්ති ජාති ආගම් කුල මල ભેදයක් නැතුව හැමෝම නිරෝධායනයට ලක් කරනවා රජයේ වියදමේ ඒ පිළිබඳ අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒ සේවාවන් වල ඉන්න අයට ඊළඟට ගොඩක් සේවාවන් අත්‍යවශ්‍ය සේවාවන් බවට පත් කරලා තියෙනවා දැන් අපි මේ මොහොත ගත්තොත් එමේ මේ රටේම ඉන්න ග්‍රාම නිලධාරීන් සමෘද්ධි නියාමකයන් ඒගොල්ලෝ ගෙයින් ගෙට ඇවිදිමින් රුපියල් 5000 බෙදෙන වැඩේ කරනවා ඒ ගොඩක් අයටත් මේ මේ අවදානම තියෙනවා හැබැයි ඒ අවදානම තියෙද්දී ඒගොල්ලෝ බොහෝ දෙනෙක් අත්‍යවශ්‍ය රාජකාරිය වල යෙදිලා ඉන්නවා ඒ ගැන අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ සියලුම දෙනාට අනිත් පැත්තෙන් මේ රටේ නිදහස් අධ්‍යාපනයට පින් සිද්ධ වෙන්න මම කියන්නේ මේ දීර්ඝ කාලීන ඉන්වෙස්ට්මන්ට් මේ රටේ වෙච්චි හිටපු කවුරු පාලනේ හිටියත් ඒ ඒ ඒ ඉන්වෙස්ට්මන්ට්ස් නිසා දැන් මං කියන්නේ දැන් වුණත් අපිට තොරතුරු ලබා දැන් ඉන්දියාව බංග්ලාදේශ වගේ මේ වටේ දින රටවල් වලින් අපි වෙනස් වෙන්නේ මේ මේ නිදහස් අධ්‍යාපන නිදහස් සෞඛ්‍ය වගේ දේවල් වලට පින් සිද්ධ වෙන්නේ අපේ රටේ යම්තා දුරට හෝ මිනිස්සු ළඟ යම්තා දුරට හෝ තියෙන විනයක් නිසා හික්මීමක් නිසා අනිත් පැත්තෙන් මේ රටේ තිබෙන ආගමික සංස්ථාවන් අද පන්සල පල්ලිය කෝවිල මේ හැමෝම නායකත්වය aran තියෙනවා මේ කොරෝනා මර්ධන සටනට ස්වේච්ඡාවෙන් එහෙනම් අපි ගත්තාම ලංකාවේ පෞද්ගලික ආයතන මේ වෙනකොට මිලියන 1000කට අධික මුදලක් ජනාධිපති කොවිඩ් අරමුදලට පරිත්‍යාග කරලා තිනවා මේ රටේ පෞද්ගලික අංශය පෞද්ගලික ආයතන ඒ වගේ වැඩ කරන එකට එකතු වෙලා ඒ පිළිබඳ අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒ සියලුම දෙනාට ඒක සාමාන්‍යයෙන් වෙන ගොඩාක් රටවල අපිට දකින්න බැරි දෙයක් මේ මේ බදු ගෙවීමෙන් එහාට ගිහිල්ලා අනිත් පැත්තෙන් අපි බලද්දී අපි නොදැක්ක සමහර උදාහරණයක් විදිහට CTB එක මේ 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 අද පෞද්ගලික බස් එළියට දාන්න බෑ කියලා කියද්දි මේ පහුගිය සති 3-4 පුරාම මේ සෞඛ්‍ය සේවාවන් වල නිරත වෙන අය අත්‍යවශ්‍ය සේවාවන් වල නිරත වෙන අය උදේ දවල් රාය නැතුව shift හදාගෙන ගෙනිච්ච මේ ළඟම බස් වලින් ඉන්න ඩ්‍රයිවර්ලා කොන්දොස්තරලා ඒ වගේ ගොඩක් අය පිටිපස්සෙන් මේ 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 රාජකාරියට සහාය දෙනවා ඒ සියලුම දෙනාව අපි මතක් කරමින් ස්තුති කරන්න ඕනේ කවුරු මොනවා කිව්වත් අපි රටක් විදියට පහුගිය අවුරුදු 50 තුල මොන අඩුපාඩු තිබුණත් මොන වැරදි තිබුණත් යම්කිසි ශාස්ත්‍රයන් සම්බන්ධයෙන් අපි විනයක් සාධනීය තත්වයක් හදාගෙන තිබිලා තියෙනවා ඒ ඒ සාධනීය තත්ත්වය නිසා තමයි මේ වගේ ලොකු ක්‍රයිසිස් එකකදී අපිට මේ විදියට මූණ දෙන්න පුළුවන් අවස්ථාව ලැබිලා තියෙන්නේ ඊළඟට අපි අද බලපුවාම ලංකාවේ විශේෂයෙන්ම මේ සම්පූර්ණම ලොක්ඩවුන් වෙලා තියෙන දිස්ත්‍රික්ක 7ටම කෑම ටික ඩිලිවර් වෙනවා ලංකාවේ අලුත් අවුරුද්දට කලින් දවසේ විතරක් එළවලු කිලෝ මිලියනයක් මිලදීලා අරගෙන ලංකාව පුරා බෙදා හැරියා ඊළඟට ඊයේ අලුත් ගැසට් එකක් ආණ්ඩුව නිකුත් කරා එක ගෙදර පවුල් දෙක තුනක් ඉන්නවනම් අනිත් පවුල් වලටත් රුපියල් 5000 දීමනාව ලබා දෙන්න ඊළඟට අපි සියලුම දෙනා දන්නවා අප්‍රේල් මාසේ පඩි ගෙවන්න තියෙනවා පෞද්ගලික ආයතන වලට
උසාවි අරින්න ඕනේ ඊළඟට අනිත් අත්‍යවශ්‍ය සේවාවන් වලට සහය දෙන සේවාවන් අපි විවෘත කරන්න ඕනේ ඒ නිසා ඒ සම්බන්ධයෙන් විශේෂඥ උපදේශ මත රට විවෘත කිරීම ආරම්භ වුණා නමුත් මම හිතන්නේ කොළඹ සහ තදාසන්න ප්‍රදේශවල තව අර්බුදයක් තියෙනවා නමුත් මම හිතන්නේ අපි හැමෝම අදිෂ්ඨානශීලී වෙන්න ඕනේ මේක වහලා gederinne නෙමෙයි විවෘත කරන්න ඊළඟට මැතිවරණ කොමසාරිස් තුමා කොමිෂන් සභාවේ ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිතුමා ඇතුළු පිරිස ඊයේ තීරණය කරා මැතිවරණයේ ජූනි 20 වෙනිදා තියන්න ඉතින් අලුත් විදියට ඉනෝවේටිව් විදියට ඩිජිටල් තාක්ෂණය යොදාගෙන අනිත් මාධ්‍ය යොදාගෙන මහා පරිමාණ රැස්වීම් තියන්නේ නැතුව ජනතාව රැස් කරන්නේ නැතුව කෝටි ගණන් මුදල් වියදම් කරන්නේ නැතුව කොහොමද අපි ඉනෝවේටිව් විදියට මැතිවරණය කරන්නේ ජනතාවට පණිවිඩය යවන්නේ ප්‍රතිපත්ති මත පදනම් වුණු දේශපාලන සංස්කෘතිය නිර්මාණය කර ගැනීමට මේක උන්ද අවස්ථාවක් වෙලා තියෙනවා අපි කොහොමද මේ අවස්ථාව සියලුම දේශපාලන පක්ෂ විදිහට තමන්ගේ අනන්‍යතාවය රැකගන්න ගමන් අලුත් විදියකට ප්‍රචාරණය කරන්න කෝටි ගණන් සල්ලි නාස්ති කරන්නේ නැති ප්‍රචාරණ යාන්ත්‍රණයකට යන්න පුළුවන් විදියක් අපිට අත්දැක බලන්න මේ අවස්ථාව ලැබෙනවා ඒ අවස්ථාවෙන් අපි තරුණ දේශපාලකයෝ විදියට සියලු දෙනාම ප්‍රයෝජනෙට ගමු ඊළඟට මේ වෙලාවේ මතක් කළ යුතු වැදගත්ම කණ්ඩායම තමයි මම හිතන්නේ අපිට නොපෙනුනාට මේ පිටිපැස්සේ ඉඳන් විශාල කණ්ඩායමක් අලුත් දේවල් හදන්න හදනවා ලංකාව ඇතුලේ දේවල් හදනවා ලංකාව ඇතුලේ කෘත්‍රිම ශෝෂණය දෙන යන්ත්‍ර හදනවා ලංකාව ඇතුලේ බෙහෙත් බෙදෙන යන්ත්‍ර හදනවා ලංකාව ඇතුලේ ඇප් සාධනවා ගොඩක් භාවිතා කරන්න පුළුවන් විදියට මේ විදියට විශ්වවිද්‍යාලවල ඉන්න ආචාර්යවරු විශ්වවිද්‍යාලවල ශිෂ්‍යෝ පෞද්ගලික ආයතන නොමිලේ රටට භාවිතා කරන්න වෛද්‍යවරුන්ට භාවිතා කරන්න අත්‍යවශ්‍ය සේවා සපයනට භාවිතා කරන්න ගොඩක් අලුත් දේවල් නිර්මාණය කරමින් ඉන්නවා. අපි මෙච්චර කල් පිට රටින් ගෙනාපු ඇඳවල් දැන් ලංකාවේ හදනවා. පිට රටින් ගෙනාපු මාස්ක් එක අපි මහනවා. පිට රටින් ගෙනාපු ඕවරෝල් කෝට් එක චීනෙන් ගෙනාපු ඕවරෝල් කෝට් එක අපි මහනවා. එහෙනම් මෙන්න මේ සංස්කෘතිය අපි ඉස්සරහට ගෙනියමු. මෙන්න මේ වැඩපිළිවෙල අපි ඉස්සරහට ගෙනියමු. ඉතිහාසයේ කවරදාවත් නොවූ විරු ලෙස වවන්න ඕනේ. අපේ දේවල් අපි හදාගන්න ඕනේ. කෝටි ගණන් වියදම් කරලා ගේන අපනයන භෝග ලංකාවේ හදන අලුත් සංස්කෘතියක් අපි හදා ගන්න ඕනේ කියලා මේ සාම්ප්‍රදායික ගොවියන්ගෙන් එහාට ගිය පිරිසකුත් මේකට එකතු වෙලා ඉන්නවා. ඒකට අපි දිරි දෙමු. ඒකට අපි සහයෝගය දෙමු. හුදෙක්ම ගෙදර පැලයක් හදවන එකෙන් එහාට ගිහිල්ලා වාණිජමය වශයෙන් අපි කොහොමද කෘෂි කර්මාන්තයෙන් ස්වයංපෝෂිත රටක් බවට පත් වෙන්නේ කියලා අපි තීරණය කරමු. ඇත්තටම අපි ඒ තීරණ නිවැරදි වෙලාවල් වල ගත්ත නිසා විශේෂයෙන්ම යුද්ධයෙන් පස්සේ මුළු රටේම පුරන් කුඹුරු වගා කරා ඒ වගා කිරීම ආරම්භ කිරීමේ ප්‍රතිඵලයක් විදිහට තමයි අද මොනවා වුණත් අපි මේ හිර වෙලා ඉද්දි 2 කිලෝ 150,000ක් විතර තාමත් ගබඩාවල තියෙන්නේ අත්‍යවශ්‍ය අවස්ථාවකදී ගන්න ඊළඟට අවසාන වශයෙන් මම හිතන්නේ අපි මතක තබා ගත යුතු වැදගත්ම කරුණක් තමයි නීතියේ ආධිපත්‍යට අපි ඉඩ දිය යුතුයි මේ වගේ විවේචනකාරී අවස්ථාවක අපි කර්ෆියු එකට ගරු කරන්න ඕනේ ලැබිලා තියෙන කර්ෆියු පාස් එකට ගරු කරන්න ඕනේ රටේ දාලා තියෙන අලුත් නීතිවලට ගරු කරන්න ඕනේ අපේ දේශපාලන උවමනාවන්ගේ එහාට ගිය පොදු යහපතක් වෙනුවෙන් තමයි මේ හැම දෙයක්ම ක්‍රියාත්මක කරලා තියෙන්නේ අපි ඊට අවශ්‍ය කරන සහයෝගය ලබා දෙන්න ඕනේ ආණ්ඩුව Tamanට පුළුවන් හැම දෙයක්ම මහ ජනතාවගේ සුභ සාධනය වෙනුවෙන් කරලා තියෙනවා කරමින් ඉන්නවා ඒ සඳහා අනිත් දේශපාලන පක්ෂ සහයෝගය දීලා තියෙනවා ඒකත් අපි අගය කරන්න ඕනේ හැබැයි මෙතනින් එහාට රට ගෙනියන්න නම් අපි රට අධිර වශයෙන් කොටස් වශයෙන් විවෘත කළ යුතුයි ඒ විවෘත කිරීමේදී රටේ ආරක්ෂාව මිනිසුන්ගේ ආරක්ෂාව තියෙන්නේ ආණ්ඩුවත් ඒවත් ත්‍රිවිධ හමුදාවත් ඒවත් දොස්තරලත් ඒවත් නෙමෙයි මිනිස්සු විදියට අපි අතේ ඒකත් අපි මතක තියාගන්න ඕනේ එනිසා මම මම යෝජනා කරනවා අපි අලුත් සමාජ සංස්කෘතික දේශපාලන සංස්කෘතියක් නිර්මාණය කිරීමේ වැඩපිළිවෙල ඉස්සරහට ගෙනියමු ඒ ගෙන යාම සඳහා අවශ්‍ය කරන සංවාද වාද විවාද එකඟ නොවීමට එකඟ වීම අපි මේ විදිහට පවත්වාගෙන යමු තරුණ කණ්ඩායමක් විදිහට බොහොම ස්තුතියි ස්තුතියි මිලින්ද එරංග ඔබට නැවතත් අවස්ථාව තියෙනවා ඔබගේ අදහස් දැක්වීමට සංවාදයක් ආවා ජාතිවාදය කොහොමද පරාජයට පත් වෙන්නේ කියලා මෙතන ඉන්න තරුණ කණ්ඩායමක් ලෙස
මම හිතන්නේ පුත්කලිකවත් මම මෙතන සමහර ඉන්න තරුණ කණ්ඩායම් එක කතා බහ කරනවා අපි ගනුදෙනු කරනවා එතකොට ඒක ඇතුලේ අපිට දැනෙමින් තියම් ජාතිවාදයට එරෙහි යම් මතයක් තියෙනවා කියලා නමුත් අපි කොහොමද අපි අතර ඒ තියෙන අහිංසක බලාපොරොත්තුවට පණ දෙන්නේ අපි කොහොමද හිත නැත්ත දේ මේ සමාජය ඇතුලේ අනිත් කෙනාගේ දෙමළ සිංහල මුස්ලිම් කෙනාගේ ඇතුලේ පැල කරන්නේ අපේ ඉන්න පක්ෂ පක්ෂයට නායකත්වයේ දෙන නායක මට්ටමේ ඉන්න සහෝදරුන්ගේ හිත් තුළ සහ ඔවුන් ක්‍රියාමාර්ග තුළ පැල කරන්න කියන අභියෝගය මම හිතන්නේ පාස්පෝර්ට් ආහාරය අතරත් තියෙනවා ආයි මේ කොවිඩ් කොරෝනා තත්ත්වය ඇතුලේ ආයි නැවත අපිට කියමින් තියෙනවා ඒ තත්ත්වය ආයි හෙටත් එන්න පුළුවන්කම තියෙනවා ඒක නිසා අපි කොහොමද තරුණයෝ ලෙස ඒකට ඒක එන්න ඉඩ නොදී ඇති කරගන්නේ ඒ වගේම මාධ්‍ය පිළිබඳ මෙතන සාකච්ඡා වුණා වගේම අපි කොහොමද මේ ලංකාව ඇතුලේ ජඩ මාධ්‍ය සංස්කෘතියක් කිසි ප්‍රශ්නයක් නැතුව කරගෙන යනවා ඒක නිසා ඒක මාධ්‍ය හිමිකරුවන්ගේ භූමිකාව බවට පත් වෙලා තියෙනවා ඒක මම විශ්වාස කරන්නේ නැහැ දේශපාලනයක් කරන දේශපාලන ක්‍රියාකාරී සම්බන්ධයෙන් තරුණෙක් ලෙස ඒක හුදු මාධ්‍ය හිමිකරුවාගේ කැමැත්ත මත විතරක් වෙනවා කියලා ඒකට පැහැදිලි දේශපාලන න්‍යායපත්‍යක් තියෙනවා මම හිතන තරුණ විදිහට අපි ඒක තීරුම් ගත්තේ නැත්නම් එක එක මාධ්‍ය ආයතන වලට තලන එකෙන් මාධ්‍ය ආයතනට ගහන එකෙන් මාධ්‍ය ආයතන බණින එකෙන් මේ ප්‍රශ්නේ බේරන්න බෑ කියන එක තමයි උත්සාහ කරන්නේ. ඒ කියන්නේ ඒ තියෙන දේශපාලන අෂ්ටකුම නැතුම අපිට මේක මෙතනින් එහාට ඉදිරියට යන්න බෑ. ඉතින් ඒක නිසාම මම කියනවා කොරෝනා මේ වසංගත තත්ත්වයේ මේ ලංකාවේ රජයේ තනියම වාක්‍යයන් වුණසක් නෙමෙයි. මේක ලෝකයේ ඇතිවෙච්ච මහ ව්‍යසනයක්. අපි තරුණ තරුණයන් විදිහට මේ කොරෝනා තත්ත්වය ලංකාවේ කියන්නේ ව්‍යාප්ත වීම අඩු කර ගන්නවා වගේ මෙතනින් පස්සේ දැවැන්ත අභියෝගයන් ප්‍රමාණයකට අපිට මුණ දෙන්න සිද්ධ වෙනවා. දැන් තමත් ගත්තොත් එහෙම සැලකිත ප්‍රමාණයක රැකියාවක් නැති වෙලා තියෙනවා. අත්‍යවශ්‍ය ගත්තොත් ගොවියන්ගේ කම්කරුවන්ගේ දීවරයන්ගේ තරුණ තරුණයන්ගේ ඒගොල්ලන්ගේ එදිනෙදා අවශ්‍යතාවයන් හරියටම ඉෂ්ට කර ගන්න බැරි වෙනවා. ඒ වගේම සමහර ආයතනවල ගත්තොත් එම් 50 60 70 වැටුප් කපන්න පටන් ගන්න තියෙනවා. ඒක නිසා දැන් අපිට තියෙන රටක් ලෙස කොහොමද මේ කොරෝනා තත්ත්වය ව්‍යාප්ත වීම නතර වුණෙන් පස්සේ සිංහල දෙමළ මුස්ලිම් නැත්තම් මේක ශ්‍රී ලංකාද UMPද JVPද කියන එක නෙමෙයි රටක් ලෙස නැගිටින්නේ කොහොමද කියන. හැබැයි අපිට තියෙන අනගාටුව මගේ පැත්තේ මතු කරමින් තියෙන රටක් ලෙස නැගිටින්න ඕන කියලා අපි හිතුවට මේ රට පාලනය කරන පාලකයන් ඒකට වෙච්ච අවශ්‍ය අවම උත්සාහයවත් දරන්නේ නැහැ කියලා. මොකද අපි දැක්ක මේ කොරෝනා තත්ත්වයේ මේ යුද්ධයක් දිනුවට ඇගේ හයියට හිතේ හයියට පරාජයටපත් කරන්න බෑ. ඒක අදත් ඊයේ දවසෙත් පෙන්ලා දීලා තියෙනවා. ඒක එහෙම කරන්න පුළුවන් එකක් නෙමෙයි කියන්නේ. එතකොට එහෙමනම් ඒකට පොදු යාන්ත්‍රණයක් හදන්න ඕනකම තියෙනවා. සියලු දෙනාගේ එකතු වෙන්න ඕනකම තියෙනවා. සියලු දෙනාගේ දායකත්වයෙන් තමයි ඒකට නායකත්වය දෙන්න ඕනකම තියෙනවා. හැබැයි අපි දක්නවා ඒකට වෙච්ච ක්‍රියාමාර්ග තෝරන්නේ නැහැ කියලා. ඒක නිසා මම යෝජනා කරනවා මෙතන ඉන්න අපි තරුණ කණ්ඩායමට අපිටවත් අවම වශයෙන් පුළුවන්ද ඒ යම් එකඟතාවයන් දරමින් මේ කොරෝනා තත්ත්වයෙන් රට මුදවාගෙන තරුණ ව්‍යාපාරයක් ලෙස ඉස්සරහට වැඩ කරගෙන යන්න කියන යෝජනාව මම ඉදිරිපත් කරන්න කැමතියි. ඒ වගේම මම ඉතාමත් පිළිකුල් සහගතව දකින ක්‍රියාවලිය තමයි මේ කොවිඩ් මේ කොරෝනා තත්ත්වය ලංකාවට නිර්මාණය වෙලා අපි යන්තම් අපේ ජීවිත වලට යම් පණ ගහගෙන ඉන්න පටන් අරගෙන තියෙන තත්ත්වයක් ඇතුලේ ආයි නැවත වතාවකින් මේ රටම ආයි මහා මරුකටකට ගෙනියන්න සූදානම් වෙන නිසා නැවත මැතිවරණයකට මේ රට තල්ලු කරන්න උත්සාහයෙන් දරනවා. ඒ නිසා දැවැන්ත පෞගේ දවස් කීපයක මැතිවරණ කමිෂන් එකට ප්‍රජාතන්ත්‍රවාදී පැත්තක දාලා දැවැන්ත බලපෑමක් කරන්න පටන් අරගෙන තියෙනවා. දැන් නැවත ආයි ජූනි මාසෙ 20 වෙනිදා නැක් කියන්න මැතිවරණ කමිෂන් එක ඉදිරිපත් කළා කියලා අපිට තේරෙන්නේ නැහැ කොහොමද මැතිවරණය කරන්න කියලා. මම විශ්වාස කරන්නේ නැහැ මැතිවරණය කියලා කියන්නේ ඒ දිනයකට පමණක් සීමා වෙන එකක් නෙමෙයි ප්‍රජාතන්ත්‍රවාදී කියලා කියන්නේ සියලු දෙනාගේම අයිතියන්ට එන්න ඕන තත්ත්වයක් මේක ඇතුලේ එවැනි තත්ත්වයකට වෙන්නේවත් කියලා හිතන්න බෑ ඕනම පොඩි ළමයෙක්ට දැනෙනවා දැන් මේ අපි ගත කරමින් ඉන්න සාමාන්‍ය ජීවිතය නෙමෙයි කියලා අපේ ළමයි ඉස්කෝලේ යන විදිය නැහැ අපිට පාරේ බෑලා හරියට යන්න විදියක් නැහැ මිනිහෙක් මිනිහෙක්ට හම්බෙලා කතා කරන්න විදියක් නැහැ එවැනි තත්ත්වයක් නෙමෙයි අපි දැන් තියෙන්නේ හැබැයි අපේ රටේ නායකයන්ට ඒක තේරෙන්නේ නැහැ රටේ නායකයෝ කල්පනා කරනවා මේ තියෙන මිනි මාතින් මේ තියෙන අර්බුද මතින් කොහොමද තමන්ගේ පාර්ලිමේන්තුවේ බලය වැඩි කරගන්නේ කියන ඉතාමත් දුර්වල තැනකට පරිවර්තනය වෙලා තියෙනවා. ඒක නිසා මම විශ්වාස කරනවා මේ තියෙන තත්ත්වය මෙතන ඉන්න අපි තරුණ කාටත් අපි තේරුම් අරගෙන ඉන්නම දැනුමින් තියෙනවා. ඒක නිසා මම ආරාධනා කරනවා මේ කොරෝනා තත්ත්වය ඇතුලේ මුළු ලෝකය පුරාම සල්ලි තිබුණාට මේකෙන් බේරෙන්න හම්බුනේ නැහැ. අවියායුධ තිබුණාට බේරෙන්න හම්බුනේ නැහැ. එයා ලොකු නායකයෙක් වුණාට එයාට බලය තිබුණාට ඒවා බේරෙන්න හම්බුනේ නැහැ. ඒ නිසා මිනිස්සුන්ට මිනිස්සු ආදරය කිරීමෙන් පමණයි මේ රටත් ජනතාවත් ඉස්සරහට ගෙනියන්න පුළුවන් කියන එක තමයි මුළු ලෝකෙටම පණිවිඩය දීලා තියෙන්නේ. ඒ නිසා අපි තරුණ පිරිසක් ලෙස මම ආරාධනා කරනවා සිංහලද දෙමළද මුස්ලිම්ද ભેදකින් තොරව
මේ රටේ ඉන්න මිනිසුන්ට ඇත්තට ආදරය කරන තරුණ පරම්පරාවක් ලෙස අපි ඉස්සරහට යම් පාලකයන්ට මේ බල කරමු ජනතාවට ඇත්තට ආදරය කරන්න අඩුම තරමේ මාස කිහිපයකට හරි තමන්ගේ දේශපාලන න්‍යායපත්‍යයන් පැත්තක තියලා රටක් ලෙස නැගිටින වෙච්ච පොදු වැඩපිළිවෙලට මේ අපේ තරුණ පිරිස යම් බලපෑමක් කරමු ඒක මේ පාලනය කරන සියලු දේශපාලන පක්ෂවලටත් නායකයන්ටත් මාධ්‍ය ආයතනවලටත් සියලු දෙනාට බලපෑම Sutiranga, and with that, I would like to once again invite Selena Pires to share your sentiments. Yeah, thank you, Hiroshi. So I would like to start my last 3 minutes by saying that we really need to understand what the post-corona challenges will be. So yes, during the Easter attack, before that, during the war, we lost lives, but then there was uncertainty, but there wasn't an uncertainty like the uncertainty that we have now. This is a global challenge. This is a pandemic that has shut down the globe in unprecedented manner. So I don't think without really understanding how deep that problem is that we can really go into the future as a next generation to find solutions. Because what I am hearing is the same discussions. We are discussing the same issues, but everything has changed, and we need to, especially as a new generation, understand that. So, and it really hurts me as a citizen of this country who really cares about this country, that while there is such a dangerous pandemic in this world, that we are trying to let racism raise its head, we are trying to take political mileage out of this situation. That is not the way forward, because finally, if we are going to, as I said before in my 5 minutes as well, as a country, as a world, we are going to be drawn towards a local economy. And if we want to feed our people, if people want to be fed, if we want to have jobs for our people, if we want to continue to have social services for our people, there is no other option but to work together. There is no other option. So unless the politicians, and not just the politicians, we as a nation understand that, we are not really going to overcome what the COVID challenges will be. Because finally, if you speak to anyone, down the road, in a three-wheel, anyone, they will say, I know why they're calling elections. I know why the curfews are being lifted. We know. But finally, the people who know are electing the people who are, they are the ones who are bringing these leaders into power. So I think this is the time for a true people's power movement to gather together, not to gain power, but to really save our country from falling, because this is not, again, I repeat myself, because, and it's important to do so, this is not like the challenges we have ever faced. This is a new world order that has come into our world. Everything we know will change. So unless we, at least if we as a new generation don't understand these things and try to address it, we as a country will not really go far. I think I have spoken before my 3 minutes, but that's really all I have to say, because there is no other way to look at this. There is no doing politics as usual. There is no doing business as usual. There is no even shopping as usual. There is nothing as usual anymore. And we need to understand that it's not a happy situation for anyone. It's not something that we can just overcome. The world needs to change the way that it's looking. So that's really all I have to say. And I close my submission. Thank you so much, Selena, for your engagement for the round two. And with that, we are moving on. Nath Watak Mangaradana Karno, Sri Lanka, Podjana Tharna Perman, Neojini Karmin, Abitika Sambandhu, Vena Mufin, Mutasi Robata.
මුෆීත් මං හිතන්නේ මයික්‍රෝෆෝන් එක මියුට් වෙලා තියෙන්නේ thank you ස්තුති ඍෂි මේ මෙතන මං කියන්න කැමති දැන් කොවිඩ් වලින් පස්සේ අපි මුණ දෙන අභියෝග ගැන අපි දැන් කතා කරමින් ඉන්නවා දැන් මට තියෙන එක තව ප්‍රශ්නයක් තමයි මේ දැන් පාස්කු ඉරිදම් පස්සේ අපි ඔක්කොම මුණ ගැහුණා හොඟක් ප්‍රශ්නවල ඒ වගේම දැන් කොවිඩ් වලින් පස්සේ දැන් සෙලිනා කියපු විදියට දැන් එකනමික් පැත්ත බැලුවාම හැමෝම වැටලා ඉන්නවා දැන් පොඩි කඩයක් වුණත් හරි මේ පේමන්ට් වල බිස්නස් කරන අයත් හරි ඔක්කොම ත්‍රිවිල් කාර් ත්‍රිවිල් එලවන අය ඔක්කොම ඉන්නවා වැටලා ඉන්නේ දැන් මේ වෙලාවෙත් දැන් ජාතිවාද පැත්තෙන් ප්‍රයෝජනය ගන්න දැන් කලින් තිබුච්ච විදියටම එන්න අහවල් එක්කෙනාගේ කඩේට යන්න එපා අහවල් එක්කෙනත් එක්ක ගමන් යන්න එපා කියන වර්ස් එක එන්න කලින් අපි ඕකට කොහොමද මූණ දෙන්නේ දැන් ඕක කොහොමත් එන්න ඉඩ තියෙනවා හේත් ඒ කියන්නේ ගිය පාර අපි මේක අපි ෆේස් කරා ওই සිටුේෂන් එක දැන් ඕක කොහොමද අපි ෆේස් දෙන්න ෆේස් කරන්න යන්නේ එන්න කලින්ම අපි ඕකට මොකක් හරි ක්‍රියාමාර්ගයක් ගන්න ඕනේ එක්කෝ රජයෙන් හෝ නැත්නම් අපි අලුත් දේශපාලන next generation වශයෙන් දේශපාලන ක්‍රියාකාරීකම් වශයෙන් අර පොසිටිව් තෝස් ටික ස්ප්‍රෙඩ් කරලා එහෙම කැම්පේන් එකක් හෝ නැත්නම් රජයෙන් එහෙම එකක් හෝ තාම වැඩපිළිවෙලක් නැහැ ඒක අපි එහෙම දෙයක් කරනවද එහෙම කියලා එකක් මට ප්‍රශ්නයක් තියෙනවා මොකද දැන් සෑහන මට්ටමින් ආර්ථිකයෙන් වැටලා ඉන්නවා හැමෝම කාර්තියන් එක්කෙනාටත් දැන් කණ්ඩ රයිස් නැති තත්ත්වෙ තමයි දැන් වැටලා ඉන්නේ ඒ හින්දා දැන් හැම තත්වයක් ආවුත් ඒක කොහොමද අපි ඒ අභියෝගයට මුහුණ දෙන්නේ ඒකට මං හිතන දැන් ඉන්ෆිෂන් එකක් විදියට තමයි මගේ අදහසක් ඒ මගේ යෝජනාවක් තමයි දැන් කොයි පැත්තේ ඉන්න අර එක්ස්ට්‍රීමිසම් වපුරවන අයට නිසි ක්‍රියාමාර්ගයක් ගන්න රජයෙන් තීරණයක් වෙන්න ඕන ඒ කියන්නේ ඔක රිලිජන් පැත්තෙන් වේවා පොලිටිකල් පැත්තෙනුත් වේවා කවුරු හෝ එක්ස්ට්‍රීමිසම් එකක් අරන් යනවා නම් ආයි අපිට මේ කොවිඩ් චැලෙන්ජ් එකෙන් පස්සේ තවත් අලුත් ප්‍රභාකරන් කෙනෙක් විශේෂයෙන් චැලෙන්ජ් එකක් එන්නත් ඉඩ තියෙනවා අලුත් සහරන් කෙනෙක් එන්නත් ඉඩ තියෙනවා ඒකට ඒ කියන්නේ දැන් මාධ්‍ය පැත්තෙන් වුණත් රජයෙන් අලුත් නීති සංක්‍රමණය කරලා හරි මෙතන මේ යන අලුත් ශ්‍රී ලංකාවට අලුත් අපි හදන්න යන ශ්‍රී ලංකාවට පොසිටිව් තෝට්ස් එක අරන් යන විදියට වැඩපිළිවෙල හදුණත් මිසක් මෙතන හදුණත් මිසක් මෙතන අපි හිතන විදියට අලුත් ශ්‍රී ලංකාවක් හදන්න පුළුවන් කියලා මං හිතන්නේ නැහැ ඒ කියන්නේ දැන් මේ මං හැමෝගෙම ඉල්ලා හිටනවා ඕගොල්ලන්ට පුළුවන් විදියට පොසිටිව් තෝට්ස් දීලා එක්ස්ට්‍රීමිසම් වපුරවන අය විශේෂයෙන්ම අලුත් රිලිජියස් පැත්තෙන් අලුත් සංවිධාන සංවිධානාත්මක කරාගෙන රිලිජියස් පැත්තෙන් දේශපාලන කරන අය ඔක්කොම ඩෙන්ටිෆයි කරලා අපිට යම් පුළුවන් යම් වැඩපිළිවෙලක් කරලා ඒගොල්ලන්ව එතනින් රිමූව් කරලා යම් දෙයක් කරන එක තමයි අපිට ඉදිරියට යන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා आराधना करना බබා මේ ගොඩක්ම සතුටු වුණා මුෆීත්ගේ අදහස් දැක්කේ මහලා මොකද මම කියන්න හිටපු ගොඩක් දේවල් මුෆීත් කියුණා පොදු ජන තරණ පෙරමුණ හැටියට මම හිතන්නේ ඒක මම දකින්නේ යහපත් දෙයක් විදිහට කොහොම නමුත් මේ වෙලාවේ අපිට තේරුම් ගන්න ඕනේ කාරණේ තමයි කොරෝනා වලින් පස්සේ එන ලෝකය කොරෝනා වලට කලින් තිබ්බ ලෝකයට වඩා සෑහෙන්න වෙනස් ලෝකයක් මේ වෙද්දිම ගණන් බල්ලා තියෙනවා ලෝකේ समस्त आर्थिकय 3කින් හැකිලෙන්න පුළුවන් කියලා දැන් කියන තත්ත්වය අනුව කොරෝනා වසංගතය නිසා. එතකොට ලෝකේ समस्त ආර්ථික වර්ධනය 6කින් පහළ යන්න පුළුවන් කියලා මේ වෙද්දි මේ මොහොතේදී ගණන් බල්ලා තියෙනවා. එතකොට මේක
අපිට හිතන්න පුළුවන් 1939 ලෝකේ ඇතිවෙච්ච මහා ආර්ථික අවපාතයට පස්සේ ලෝකේ මුහුණ දෙන දෙවැන්තම ආර්ථික අභියෝගය 2008 දී සිද්ධ වෙච්ච ලෝකාර්ථිකයේ කඩාවැටීමට වඩා කිහිප ගුණයකින් වැඩි මේ මොහොතේ තියෙන ආර්ථික කඩාවැටීම. එතකොට මේකත් එක්ක ලංකාව පුංචි රටක් විදිහට ලෝකයේ මත යැපෙන රටක් විදිහට දෙවැන්ත අවුලකට දෙවැන්ත අගාධයකට යන ලකුණු පේන්න තියෙනවා. එතකොට මේ මෙතෙන්දී අපි අපිට වගකීමක් තියෙනවා දෙවැන්ත ආර්ථික සමාජීය ප්‍රතිසංස්කරණ මේ වෙලාවේ ක්‍රියාවට නංවන්න. ඒක මේ රෝස පාට චිත්‍රයක් නෙමෙයි, අපි හිතන තරම් ඒ චිත්‍රය රෝස පාට එකක් නෙමෙයි. නිදර්ශනයක් විදිහට දැන් මේ වෙද්දී රැල්ලක් තියෙනවා Facebook වල අර එහෙම ගෙවල් වල වවන එක පුළුවන් තරම් ගෙවල් වල වවාගම්ම වගේ දේවල්. ඒක හොඳයි, අපිත් ඒකට කැමති, අපිත් ඒකට සහාය දෙනවා. නමුත් ඊට වඩා ගැඹුරින් මේ ප්‍රශ්නේ හිතුවොත් ලංකාවේ වගා කරන්න පුළුවන් ඉඩම් වලින් පහෙන් එකයි පුද්ගලික හිමිකාරීත්වයේ තියෙන ඉඩම් තියෙන්නේ. ලංකාවේ වගා කරන්න පුළුවන් ඉඩම් වලින් පහෙන් හතරක් අයිති ආණ්ඩුවට. එතකොට ඒ ආණ්ඩුවට අයිති ඉඩම් වල වවන ගොවියන්ට ඔවුන්ගේ ඉඩම් වල අවශ්‍ය වැඩි දියුණු කිරීම මේ වගේ දේවල් කරන්න හැකියාවක් නැහැ. ඒවට ආයෝජනය කරන්න කවුරුත් ඉදිරිපත් වෙන්නේ නැහැ. එතකොට ලංකාවේ හැමෝම වැව්වත්, ලංකාවේ වගා කරන්න පුළුවන් හැමෝම වැව්වත්, ලංකාවේ වගා කරන්න පුළුවන් ඉඩම් වලින් පහෙන් එකක විතරයි වවන්න වෙන්නේ. ඉතින් ඒ නිසා අපි මූණ දෙන්න යන ආර්ථික අර්බුදයට, අපි මූණ දෙන්න යන ආහාර අර්බුදයට ඉතාම සරල විසඳුම් වලින් මුහුණ දෙන්න බෑ. ඊට වඩා දෙවැන්ත ප්‍රතිසංස්කරණ අපිට ක්‍රියාවට නංවන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ ප්‍රතිසංස්කරණ මීට කලින් ආණ්ඩු වලින් විවිධ අවස්ථාවල ක්‍රියාත්මක කරන හදපු වෙලාවල දේශපාලනීකරණය හින්දාම මේ අර්බුද දේශපාලනීකරණය කරන්න කියලා මේවා දේශපාලන ව්‍යාපෘතීන් වලට යොදා ගන්න ගිහිල්ලා ඒවා කඩාකප්පල් වුණා. එතකොට ඉදිරියට යනකොටවත් අතීතයේ සිද්ධ වෙච්ච වැරදි මෙහෙම තිබ්බද දැන් අපිට ඒවා පොඩි වැරදි කරන්න බෑ. නමුත් අනාගතයට යනකොට මෙතනින් ඉදිරියට යනකොට අපිට සිද්ධ වෙනවා මීට වඩා පුළුල් විදිහට මේ කාරණා දිහා බලලා විසඳුම් හොයන්න. දැන් එරංග කියපු විදිහට ලංකාවේ මේ වෙද්දි රැකියා කරන අයගේ අතිවිශාල පිරිසකට අවධානමක් තියෙනවා. ලංකාවේ සමහර සභාගම්වල ඉහළ කළමනාකාරීත්වයේ ඉන්න අය 80% විතර පේ කට් වලට ගිහිල්ලා තියෙනවා. සම්ම පහල මේ වැඩ කරන අය ගොඩක් දෙනු රස්සා දැනටමත් අහිමි වෙලා තියෙනවා. සමහර අයට ආදායම අහිමි වෙලා තියෙනවා. බිස්නස් කරන අයට බිස්නස් කරගන්න විදිහක් නැහැ. එතකොට සංචාරක කර්මාන්තය ඇඟලුම් වගේ ශේෂ්ත්‍රෙ ඉන්න අය අනාගතේ මොනවා වෙයිද කියලා දන්නේ නැහැ. දෙවැන්ත අස්ථාවර බවක් තියෙනවා. මේ අපනයන ශේෂ්ත්‍රෙ ඉන්න අය ඔවුන්ගේ අපනයන කිය ලෝක වෙළඳ පොළවල් මේ වෙද්දී දෙවැන්ත කඩාවැටීමකට ලක් වෙලා තියෙනවා. අනාගතය ගැන දෙගිඩියාවක් හැමෝටම තියෙනවා. එතකොට මේ වගේ වෙලාවක මේ ජනතාවට මිනිස්සුන්ට තමන්ගේ ජීවිත ගැන තමන්ගේ අනාගතය ගැන විශ්වාසය තහවුරු කරන්න මොකක්ද ආණ්ඩුවක් වශයෙන් කරන්න පුළුවන් කියන දේ ගැන ආණ්ඩුවට හිතන්න ඕනේ. ඒ වගේම මේ පාලන බලය දරන පක්ෂය ගැන ගැඹුරෙන් හිතන්න ඕනේ වෙලාවක් ලැබිලා තියෙනවා. ඒ වගේම විපක්ෂයේ ඉන්න පක්ෂ, එතකොට මම නියෝජනය කරන විපක්ෂයේ දේශපාලන ධාරාව, එතකොට විපක්ෂයේ ඉන්න අයටත් වගකීමක් තියෙනවා ආණ්ඩුව කරන දේවල් ධනාත්මකව විවේචනය කරලා. ඒක අර කඩාකප්පල්කාරී විදිහට විවේචනය කිරීමක් ගැන අපි විශ්වාස කරන්නේ නැහැ මේ වෙලාවේ මේ පවතින අර්බුදයත් එක්ක, මේ අර්බුදයේ ගැඹුරෙක. නමුත් ධනාත්මකව සංවර්ධනාත්මකව ආණ්ඩුව වැරදි කරනකොට ඒ වැරදි පෙන්වලා දීමට අපිට වගකීමක් තියෙන, ඒ වගේම ආණ්ඩුවට යුතුයකමක් තියෙනවා. ඒක ඒ විදිහට ගන්න එක, ඒ වැරදි පෙන්වන එක තමන්ට විරුද්ධ මේ දේශපාලන මත්තරින් මර්ධනය කරන්න පාවිච්චි කරන්නේ නැතුව ඒක ඒකේ ඒ නිවැරදි ස්පිරිට් එකෙන් ඒ නිවැරදි මානසිකත්වයෙන් යුතුව ඒක බාර ගැනීම වගකීමක් ආණ්ඩුවටත් තියෙනවා. එතකොට මේ වෙද්දි අපිට පේන්න තියෙන දෙයක් තමයි මේ පවතින වසංගතය, මේ පවතින අර්බුදකාරී තත්ත්වය ඇතුලේ මිනිස්සු සාමාන්‍යයෙන් එකඟ වෙන්නේ නැති දේවල් වලට කරන්න දැන් අපිට යම් කිසි බලකිරීමක් වෙලා තියෙනවා. නිදර්ශනයක් විදිහට ඇන්ටි නීතිය වගේ දේවල්, මේ ඇන්ටි නීතිය නීතිමය තත්ත්වයේ කෙසේ වුණත් නීතිය පිළිගන්න තැනට අපි කටයුතු කරනවා. මොකද මේ විදිහ තත්ත්වය අනුව ඒක අපිට පිළිගන්න සිද්ධ වෙනවා මේ ලෝක තත්ත්වය සහ ලංකාවේ තත්ත්වය එක්ක. නමුත් ඉදිරියට යනකොට මේ වගේ ප්‍රවණතා පවත්වාගෙන නොයා ප්‍රජාතාන්ත්‍රික නීතිමය රාමුවේ මේ ප්‍රශ්නට උත්තර හොයන්න වගකීමක් තියෙනවා ආණ්ඩුවට. ඉතින් ඒ සම්බන්ධයෙන් අවශ්‍ය බලපෑම කිරීමටත් විපක්ෂයටත් ඒ වගේම වගකීමක් තියෙන මහ ජනතාවගේ පැත්තෙන් මේ සම්බන්ධයෙන් පෙනී ඉන්න. ඉතින් මේ හැම දෙයක් එක්කම මම අවසන් වශයෙන් යෝජනා කරන්නේ මැතිවරණ මානසිකත්වයෙන් දේශපාලන ව්‍යාපෘති විදිහට මේවා දිහා බලන්නේ නැතුව ඊට වඩා ගැඹුරින් රට ගැන හිතලා, රටේ අනාගතය ගැන හිතලා, මේ අනාගත දරුපරපුර ගැන හිතලා ඒ තීරණ ගන්නවා නම් අපිට ඊට වඩා අර්ථවත් දේශපාලන සංස්කෘතියක් මේ රටේ නිර්මාණය කරගන්න පුළුවන් කියන දේ මම විශ්වාස කරනවා. ස්තුති රසික. ඒත් එක්කම මම ආරාධනා කරන ආර්කම් මුනිට ඔබට දෙවන වටේ ඔබගේ අදහස් දැක්වීමට. ස්තුති හිරුෂි.
අපි පක්ෂාත් කොරෝනා අභියෝගය ගැන කතා කරමු මුලින්ම අපි දැන් ගොඩක් දේවල් මේ අපි කතා කරනවා එක අපි රටක් වශයෙන් අපි ගොඩනගන්න ඕනේ කියලා මේ රටේ එතකොට අපි රටක් වශයෙන් එක් වෙන්න ඕනේ ගොඩනගන්න ඕනේ කියලා කියනවනම් අපි මුලින්ම පිළිගන්න ඕනේ අපි වෙන් වෙලා ඉන්නවා කියන එක එතකොට අපි වෙන් වෙලා ඉන්නේ කියන කාරණාව මේ ඒක ඒක සිද්ධ වෙලා තියෙන ජාතිවාදීන් ඒ හින්දා මුලින්ම අපි රටක් ගොඩනගනවා නම් විශේෂයෙන්ම පක්ෂාත් කොරෝනා අභියෝගය අපි මුහුණ දෙනවා නම් අපි මුලින්ම එක් වෙන්න ඕනේ. එතකොට එක් වෙනවා නම් රජයෙන් දෙඩි ලෙස මේ ජාතිවාදයට එරෙහිව මුස්ලිම් ජාතිවාදී වේවා, දෙමළ ජාතිවාදී වේවා, ජාතිවාදී වේවා, සිංහල ජාතිවාදී වේවා, හැම ජාතිවාදයකටම එරෙහිව වැඩපිළිවෙලක් රජයෙන් ඉදිරිපත් කරන්න ඕනේ මේ අපි අපේ මේ ජාතිවාදයෙන් රට බෙරගන්න. එතකොට තමයි අපිට එක් වෙන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. දෙක ආර්ථිකය කඩාවැටලා තියෙනවා. එතකොට දැන් කාලය ඇවිල්ලා තියෙනවා අපිට ස්වං පෝෂිත ආර්ථිකයක් ගොඩනගන්නට. රටක් වශයෙන් අපි ගොඩනගන්න. තුන අපේ ජාතික සම්පත් අපි කොහොමද දැන් පාවිච්චි කරන්නේ පක්ෂාත් කොරෝනා මේ කාලේ උදාහරණයට අනවශ්‍ය වියදම අපි නවත්තලා අත්‍යවශ්‍ය වියදම අත්‍යවශ්‍ය දේවල්ට වියදම් කරන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම අපේ උදාහරණයට අපි ගත්තනම් ඉම්පෝර්ට් අපේ එක්ස්පෝර්ට්ස් වලටත් වඩා ඉම්පෝර්ට්ස් වැඩි වෙලා තියෙනවා. එතකොට අනවශ්‍ය දේවල් අපි ඉම්පෝර්ට් කරනවා ලක්ෂරි වෙහිකල්ස් වගේ ඒවා උදාහරණයට ගත්තනම් එහෙම අපි පුංචි රටක්. එතකොට අපි රට ස්වංපෝෂිත ආර්ථිකය ගොඩනගනටත් වඩා අපි කරන්නේ අපිට අනවශ්‍ය දේවල් වලට මුදල් වියදම් කරන එක තමයි අපි දැන් කරගෙන ඉන්නේ. එතකොට ඒක වහාම අපි නවත්තලා මේ පක්ෂාත් කොරෝනා මේ මේ කාලයේදී ඒක ඒක ඒකට අපි ක්‍රියාමාර්ග ගන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම උදාහරණයට ගත්තනම් වෙටනරි මෙඩිසින් කෝස් එකට රජෙන් ගොඩක් මුදල් වියදම් කරනවා. එතකොට හැබැයි ඒගොල්ලෝ මේ ඉවරුණා මේගොල්ලන්ගේ මේ මේ උපදාරේ ඉවරුණාන පස්සේ ඒගොල්ලෝ ගුරුවරයෙක් වශයෙන් තමයි ගොඩක් දෙනෙක් මේ ඒගොල්ලන්ගේ මේ ඒගොල්ලෝ ජොබ් කරන්නේ ගුරුවරයෙක් වශයෙන්. එතකොට ඒගොල්ලා එතකොට අපි මානව සම්පත් කොහොමද අපි පාවිච්චි කරන්නේ කියලත් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මං හිතනවා මේක අපිට කාලයක් ඇවිල්ලා තියෙනවා රට අපි ස්වංපෝෂිත ආර්ථිකයක් වශයෙන් ගොඩනගන එකත් ඒ වගේම අනාගතයේදී මේ වගේ අභියෝගයකට අපි මුහුණ දෙනවා නම් ඒක තමයි ඉතා වැදගත් කියලා මම හිතන්නේ. අනාගතයේදී මේ වගේ සුනාමි නැත්නම් මේ COVID-19 නැත්නම් මේ පාස්පීරිදා ප්‍රහාරය මොන අර්බුද ඒ කියන්නේ අභියෝගය වේවා ඒකට අපි රටක් වශයෙන් මුහුණ දෙන කොහොමද කියලා අපි මේ වෙලාවේදී ඒක ඒක ගැන කතා කරන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම අපි රටක් වශයෙන් මේකට මුහුණ දෙන්න ඕනේ. ජාතිය වේවා ආගම් වේවා අපේ බෙදීම ඔක්කොම අපි ඒ වෙනස්කම ඔක්කොම පැත්තට තියලා මේ වෙලාවේදී අපි රටක් වශයෙන් එකතු වෙන්න ඕනේ. ඒ වගේම රජයෙන් මම ඉල්ලා සිටිනවා මේ වෙලාවේදී අපිට මුළු රටටම විවෘත සැලැස්මක් මේ පක්ෂාත් කොරෝනා අභියෝගය මුහුණ දෙන්නේ කොහොමද කියලා හැමෝම එකතු කරන ඉන්ක්ලූසිව් ස්ට්‍රැටජි එකට ගිහිල්ලා හැමෝම එකතු කරලා තමන්ගේ කාර්යභාරය ඉටු කරන්න පුළුවන් විදිහට විවෘත සැලැස්මක් ඉදිරිපත් කරන්න කියලා ජනතාවට ඉදිරිපත් කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි. And with that, I would like to cordially invite Lihina Fernando to share her ideas for the second round. And we have given her the option of conveying it in the language of English. So please do go ahead. Yeah. So during my last round, I'd like to speak to the Tamil viewers also. To state in simple, if we are divided, we will not succeed as a nation. So if racism is the key, is a trump card that is being utilized by the politicians to prevail their political agendas, we will not succeed as a nation. If you look at countries like Singapore, Maldives, Dubai, how they developed over a period of time, they shed racism, they came together as a nation, as one people, one community to develop the country. Now, I think we have gotten a tremendous opportunity at this point, COVID. This is a tragedy that we never expected. But if we stand together as one country, as one nation, we can curb this. And to do this, politicians must divide their political agendas and not fulfill their political agendas by not, they, and even the media, they should not utilize people's emotions, not take people's emotions for granted and not utilize for that
for their political agendas. But I'd like to say now, with this COVID, the government is implementing certain measures, but these measures have to be concrete and solid. Like, for example, Sri Lanka needs to build proper systems that can run. Technocrats, the private sector, all need to come to one platform, put their thinking heads together. The government servants, the officials, all need to come together to build proper lasting systems in this country. Then irrespective of whoever the politician, whoever the political party, it doesn't matter. The country will run on systems. Because what has happened to this country is that the politician has become the decision maker. So because of this, if we have good leaders, yes, the country will succeed. But if we have a leader who cannot understand the situation, the country will go right down. But if the country has been built on proper systems, the country can go forward. Now, those are one of the things that we need to focus on. And also, Sri Lanka needs to have proper social security mechanisms. Now, to even to give this rupees 5,000 today, we see the challenges that we have. And we see countries like Australia, New Zealand, how they are looking after their people. Now, why can't we do that? It has been about 70 years after the economy, after we gaining independence, but we don't even have proper social security mechanisms to look after our people. So these are things that we need to look at as a country. And also the education system. We need to build the education system to have build people with empathy and build people with values. And then only we will start seeing that our neighbor is our brother, our sister. That we will not look at a Muslim person as a racist or a Buddhist person as a racist, because racism in any form is not acceptable. That needs to be cultivated to our children. And also, going forward, if 2009, I think 2009, we finished the war. But in 2020, are we building, 2019, are we building this racist war? The Easter attacks, what it has given us a message is that it has led to Sri Lanka building another racist war. But if this racist war continues, if we start trying to share the pie, we are not going to succeed as a nation. So what I would like to say is, like to urge the politicians and also to like to urge the young community. Taruna tarunyan wana oba apita tamai me rate me iranama wenas karanna puluwan. Apita api sitana vidiya ape aakalpa api patana vidiya api sitana vidiya wenas karot tamai apita e paniwidaya ගෙනියන්න පුළුවන්. ඉතින් අපි සමාජ මාධ්‍ය ජාල හරහා අපි පෝස්ට් එකක් ෂෙයා කරනකොට අපි පක්ෂ දේශපාලනයට වෙන් වෙලා දෙපැත්තට බෙදිලා ගැන කොටා ගන්න නැතුව මම ෂෙයා කරන පෝස්ට් එක හරහා මම මොකද ඒක බලන මිනිස්සුන්ට දෙන පණිවිඩය කියන එක හිතන්න. අපි වගකීමෙන් යුතු ජනතාවක් හැටියට කටයුතු කරමු. අපේ වගකීම් විරහිතභාවයේ හින්දා තමයි ලොකු පුටුවල සිටින මිනිස්සු මාධ්‍ය ආයතන වගකීම් විරහිතව කටයුතු කරන නිසා තමුන්ගේ න්‍යාය පත්‍රය සාක්ෂාත් කර ගැනීමට කටයුතු කරන හින්දා තමයි අද ලංකාව මේ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. ඉතින් මම කියන්න කැමති ඇති අපි අවුරුදු 70ක් මේ ලංකාව මේ ආගාධයට වැතුණා ඇති. අපි මේකෙන් නැගිටින්න ඕනේ. මේ කෝවිඩ් කියන්නේ හොඳ අවස්ථාවක් අපි ජාතියක් හැටියට නැගී සිටින. නමුත් මේක කරන්න අපි අපේ පටු දේශපාලන අරමුණු පැත්තකට දාලා මම මේ අවස්ථාවේ කියන්න කැමති එක්සත් ජාතික පක්ෂයට, පොදු ජන පෙරමුණට, සමගි ජන බලවේගයට, ජනතා විමුක්ති පෙරමුණ සියලුම පක්ෂවලට, හැම පක්ෂෙම ඉන්න හොඳ පුද්ගලයන් හොඳ මොළ තියෙනවා. ඇයි මේ මොළ අපි අඩුම ගානේ යම්කිසි පොඩි කාල පරාසයකට හරි රට වෙනුවෙන් කටයුතු කරමු. අපේ දේශපාලන මැතිවර්තාන්තර පැත්තකට දාලා. මොකද මේ රටේ ජනතාව බටකෑව ඇති. දේශපාලඥයන් හින්දා බටකෑව ඇති. ඉතින් ඒ හින්දා මම කියන්න කැමති මේ ජාතිවාදය, මේ පාස්කු ප්‍රහාරය, මේ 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 කෝවිඩ් අපි පාවිච්චි කරමු රටක් හැටියට අපි නැගිටින්න. ස්තුතියි. බොහොම ස්තුතියි ලිහිණි. ඒත් එක්ක මම ඉන්සාෆ් බාකින් මාකර් ඔබට ආරාධනා කරනවා අවසාන වශයෙන් ඔබගේ දෙවෙනි වටේ අදහස පළකිරීමට. ඉස්සරහට රටක් වශයෙන් මේ මූණ දීලා තියෙන ප්‍රශ්න නිරාකරණය කරලා ඉස්සරහට යන්න ඕනේ. අපිට ඉස්සරහට යන්න බෑ විනිවිදභාවයක් නැත්තම්, යුක්තිය ඊට වෙලා නැත්තම්, සත්‍ය ජයගෙන නැත්තම්. මේකට වග කිව යුත්තෝ මේ ප්‍රශ්නෙන් ලිස්සෙනවා නම් මේ අපි මුහුණ දුන අර්බුද සාමාන්‍ය වැරදි නෙමෙයි. මේ මිනිස්සුන්ගේ ජීවිතත් එක්ක කරන සෙල්ලම්, අපේ රටේ අනාගතයත් එක්ක කරන සෙල්ලම්, රටේ වක්‍රව සහ ඍජුවව අපි ශ්‍රී ලාංකිකයන් හැමෝම මේ ප්‍රශ්නෙට මුහුණ දුන්නා. ඒකේ විපාක අපිට මුහුණ දෙන්න සිදුලා තියෙනවා. හැබැයි අපිට ඉස්සරහට යන්න ඕන නම්, රටක් වශයෙන් සුවපත් වෙන්න ඕන නම් විනිවිදභාවයක් තියෙන්න ඕනේ, යුක්තිය ඉටු වෙන්න ඕනේ, ඒ සත්‍ය දැනගන්න ඕනේ මිනිස්සු. මේකට වග කිව යුත්තෝ ලිස්සෙනවනම් දේශපාලන නායකයන් ඒ දැනගෙන මේක නතර කරන්න බැරි වුණ උදවිය
අපි මේ ප්‍රශ්න වලට මේ කතිකාවන් එළියට පිළිබිඹු කරන්නේ නැතුව අපි ස්කේප් ගෝට් කරනවා නම් අපි අනිත් මිනිස්සුන්ට මේ මේ වැරද පටවනවා නම් ඒක විය යුතු නෑ මං හිතන්නේ අද අපි මේ සංවාදය කරන්නේ next generation කියන ඊළඟ පරපුරේ තරුණ නායකයන් කියන කතිකාව ඒ කියන්නේ අපි තරුණ නායකයන් ලෙස තමයි අද අපි මෙතනට ඇවිල්ලා ඉන්නේ එතකොට අපිට වගකීමක් තියෙනවා ඊළඟ පරපුරේ දේශපාලනය මේ පරපුරේ හෝ පහුගිය පරපුරේ දේශපාලනයක් විය යුතු නැහැ අපි හැම වෙලෙම හරි දේ කරන්න ඕනේ හරි දේ කරනවා කියන්නේ එතන විනිවිද භාවයක් තියෙන්න ඕනේ එතන යුක්තිය ජය ගන්න ඕනේ ඉතින් අපේ හඬ ශක්තිමත් විය යුතුයි අපි මේ ප්‍රශ්නේ निराකරණය කරේ නැත්තම් උදාහරණයක් වශයෙන් ගන්නකෝ මේ පාස්කු ප්‍රහාරයෙන් ඒ මියගිය පෞල්වල උදවියට ඒ පෞල්වල උදවියට තාම ලියුමක් යවලා නැහැ හිටපු රජයෙන් ඒ මේ තමන්ගේ කනගාටුව ප්‍රකාශ කරලා උදාහරණයක් වශයෙන් තස්ලිම් යන තරුණයා ඒ සහර් මාර්තුවල සහරාන්ගේ මෙහෙම එක්ස්ප්ලෝසිව්ස් සහ ආයුධ තියනවා කියලා පෙන්වලා දුන්නා හැබැයි එයාට ආරක්ෂාවක් දුන්නේ නැහැ ඒ තරුණයාට ඒ ඒ තස්ලිම් කියන තරුණයා මං හිතන්නේ අපේ අපේ කාලේ විරුවෙක් අර රමේෂ් කියන තරුණයා මඩකලපුවේ ඒ සියොන් චර්ච් එකට මේ බෝම්බ කරුවා යන්න දෙන්නේ නැතුව එයාට පොඩි සැකයක් ඇති වුණා ඒත් මේවා මේවා තමයි අපේ ඒගොල්ලන් ඒගොල්ලන්ගේ සිවික් රෙස්පොන්සිබිලිටි එක කියලා දිනනවා ඉතින් මේවා අපි මේ වගේ හරි දේ කරන කට්ටිය අපි appreciate කරන්නේ නැත්තම් අපි යුක්තියට තැනක් දෙන්නේ නැත්තම් සත්‍යයට එළියට එන තැනක් දෙන්නේ නැත්තම් අපි හැමෙලෙම කතා කරන්නේ මං හිතන්නේ අර හැමෝම කතා කරනවා වගේ දේශපාලනේ. ඉතින් මං හිතන්නේ අපි මේක බලන් ඉන්න තරුණයන් බලන් ඉන්න තරුණියන් අපි දිහා බලන්නේ අපි වෙනස් විදියට හිතුවොත් හරිදී වෙනුවෙන් හඬ නැගුවොත් ඒ ඒ ඒ ඒ ඒ ඒ යුක්තිය වෙනුවෙන් සටන් කිරීමේ වගකීම අපි තුල තියෙනවා. මං හිතන්නේ අපි මේක අවස්ථාවක් කරගත යුතුයි මේ කතිකාවත ඉස්සරහට ගෙනියන්න. මේ කතිකාවත ඉස්සරහට ගෙනිච්චොත් අපි නිර්භීතව අපිට අපේ සමාජයේ තියෙන වෙනස්කම් ටික කරන්න පුළුවන්. දේශපාලනික වශයෙන්, සමාජීය වශයෙන්, ආර්ථික වශයෙන් මේ වෙනස්කම් වලට අපි හඬ නගන්න ඕනේ. හඬ නගන්න පුළුවන්. හරි මිනිස්සුන්ව පාර්ලිමේන්තුවට යවන්න ඕනේ. සමාජ අපිට අපේ සමාජයේ කොච්චර හොඳ මිනිස්සුන් හිටියත්, ප්‍රගතිශීලී අදහස් තියෙන උදවිය හිටියත් අපිට මේ මිනිස්සුන්ව බලය තියෙන තැනට යවන්න බැරි වෙලා තියෙනවා. ඒ සිස්ටම් එකේ වෙනස අපි කවදාරි කරන්න ඕනේ. ඇමරිකාවේ තියෙන සිස්ටම් එකට විරුද්ධව බර්නි සැන්ඩර්ස්ලා, ඇලෙක්සැන්ඩ්‍රා ඔකාසියෝ කෝර්ටේස්ලා ප්‍රගතිශීලී උදවිය කොහෙන් හරි පටන් අරන් මේ වෙනස කරන්න උත්සාහ කරනවා. ඉතින් ලංකාවෙත් මං හිතන්නේ විය යුත්තේ අපි කොහෙන් හරි පටන් ගන්න අපි මේ කතා කරන දේවල් සාක්ෂාත් කිරීමට අපි ක්‍රියා කර යුතුයි. ඒ ක්‍රියා කිරීමේ උවමනාව සහ බලාපොරොත්තු අපි තුල ඇති වේවායි කියන ප්‍රාර්ථනාව කරමින් මම මේ වචන ටික නිමා කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඉන්සාෆ් ඔබගේ අදහස් දැක්වට. ඒත් එක්කම අපේ දෙවන වටේ අපි නිමාවට පත් කරනවා. ඒත් එක්කම අපිට ඔබගේ අදහස් තියෙනවා නම් ඒවා අපි වෙත යොමු කරන්න කියලා අපි ආරාධනා කරනවා. සහ අපේ නෙක්ස්ට් ජෙන් ශ්‍රී ලංකා පේජ් එක තියෙනවා. ඒකට ඕන වෙලාවක ඔබලන්ගේ අදහස් දක්වන්න පුළුවන්. ඔබලගේ මෙසේජස් ඉන්බොක්ස් කරන්න පුළුවන්. මේ ලයිව් වීඩියෝ එකෙත් ඔබගේ කමෙන්ට්ස් අපි බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම ප්‍රශ්න කිහිපයක් අපේ අතට ලැබිලා තියෙනවා. මම ඒක පැනල් එකට යොමු කරන්න ඕගොල්ලොන්ගේ කැමති පුද්ගලෙක් ඉන්නවා නම් මේකට අදහස් දක්වන අනික් අයටත් මේවට අදහස් දක්වන්න කියලා මම ආරාධනා කරනවා. අපිට ලැබිලා තියෙන එක් ප්‍රශ්නයක් තමයි අඩු කාල පරාසයක් තුළ ඇතිවන ත්‍රස්ත ප්‍රහාර හා කොරෝනා වසංගතය වැනි දේවලින් දියුණු වන රටක් ලෙස ශ්‍රී ලංකාවේ ආර්ථිකයට ඇතිවන බලපෑම් මොනවාද සහ ඒවා නිර්මාණශීලීව අපි ඒ නිරාකරණය කරගන්න පුළුවන් කොහොමද කියන ප්‍රශ්නය. ත්‍රස්තවාදී කණ්ඩායම් තිබුණා ත්‍රස්තවාදී සංවිධාන තිබුණා ඒ වැතුලේ ඔවුන් වර්ධනය කරපු ප්‍රවර්ධනය කරපු දෘෂ්ටිවාද තිබුණා
මේ දෘෂ්ටිවාදත් එක්ක ඔවුන් සන්නද්ධව කටයුතු කළා. එතකොට මේ හරහා ඔවුන් ත්‍රස්තවාදී ප්‍රහාර දියත් කළා. ලෝකේ බොහෝ රටවල ඒ වගේ ත්‍රස්තවාදී ප්‍රහාර ගැන අපිට අහන්න ලැබෙනවා. නමුත් වර්තමානයේ වෙද්දී ත්‍රස්තවාදයේ හැඩය මුහුණුවර වෙනස් වෙලා තියෙනවා. අද අපි ගොඩක් වෙලාවට කතා කරන ලෝන් වුල්ෆ් ඇටැක් වගේ දේ. ඒ කියන්නේ එක් පුද්ගලෙක් සංවිධානයක් අවශ්‍ය නැහැ. දෙවන්ත සම්බන්ධීකරණ යාන්ත්‍රණයක් ඕනේ නැහැ. එක පුද්ගලයෙකුට පුළුවන් ඕනනම් ලොරියක් හරි මොකක් හරි වාහනයක් ජනාකීර්ණ තැනකට එලවගෙන ඇවිල්ලා විශාල විනාශයක් සිද්ධ කරන්න. එක පුද්ගලයෙකුට පුළුවන් පිහියක් හරි කිනිස්සක් හරි වගේ දෙයක් පාවිච්චි කරලා පොදු ස්ථානයක දෙවන්ත මනුෂ්‍ය ඝාතනයක් සිද්ධ කරන්න. ලෝකේ හැම තැනම එහෙම සිදුවීම් වාර්තා වෙනවා. ලෝකේ කිසිම රටක් ඒකට ඉමුන් නැහැ. ලෝකේ කිසිම රටකට කියන්න බෑ නෑ අපේ රටේ එහෙම දේවල් වෙන්නේ නෑ කියලා. එහෙම එහෙම ස්ථාවරත්වයක් එහෙම ආරක්ෂාවක් මේ වෙද්දී ලෝකේ කිසිම රටකට නෑ. එතකොට ආර්ථිකමය වශයෙන් කොහොමද අපි ඒ ඒකේ ඒ ෆෝල් අවුට් එක ඒකේ සිද්ධන බලපෑම කලමනාකරණය කරගන්නේ. එතකොට ඒවට මේ සෙට් රූල්ස් කියලා જાතියක් හදන්න බෑ. මේ විදියට තමයි මේක කරන්න ඕනේ කියලා එහෙම නියතින් එහෙම নিরপেক্ষ විදියට අපිට ඒව හදන්න බෑ. නමුත් පොදුවේ ගත්තහම අර ලිහිණි කතා කරද්දී කියපු දේ අපි කොහොමද මේ රටේ සිස්ටම්ස් ටික හදාගන්නේ කියන දේ. මේ රටේ දැන් නිදර්ශනයක් විදිහට පාස්කු ප්‍රහාරයෙන් පස්සේ ලංකාවේ සංචාරක කර්මාන්තේට දැවැන්ත අනතුරක් මොකද මා සංචාරක කර්මාන්තයට සම්බන්ධව කටයුතු කරපු කාලයක් තිබ්බා. ඒ නිසා මම දන්නවා කොහොමද ඒ ඒ තිබ්බ තත්ත්වය කියලා. ඒ වෙද්දි අපි ඒ වෙලාව විශ්වාස කළා ඒ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ මාස ගානකට සමහර අවුරුදු ගානකට ලංකාවේ සංචාරක කර්මාන්තය නැගිටින එකක් නැහැ කියලා. නමුත් ඒ වෙලාවේ නිවැරදි පියවර අනුගමනය කරපු නිසා නිවැරදි තීරණ ගත්ත නිසා මාස 4ක් 5ක් වෙනකොට සංචාරක කර්මාන්තය ආපහු දෙපයින් හිට ගන්න පටන් ගත්තා. එතෙන්දී සංචාරකයන්ට අවශ්‍ය ආරක්ෂාව සුරක්ෂිත බව තහවුරු කරනවා වගේම සංචාරක කර්මාන්තයේ නියැලලා හිටපු ඒ වෘත්තිකයන්ට ඒ වගේ මේ ව්‍යාපාරිකයන් ව්‍යවසායකයන්ට අවශ්‍ය කරන රැකවරණයත් අවශ්‍ය කරන ඒ ඇෂුවරන්ස් එකත් ආණ්ඩුව පැත්තෙන් ලබා දෙන්න කටයුතු කළා. මම මේ කරන්නේ මේ ඒ ආණ්ඩුව හොඳයි එහෙම කියලා මේ වෙලාවේ මේක දේශපාලන වෙනුවෙන් භාවිත කරන්නේ නෙමෙයි. කොහොමද අපි නිවැරදි ක්‍රමවේද හරහා නිවැරදි සිස්ටම් හරහා මේ වගේ දේවල් කලමනාකරණය කරගන්නේ කියන දේ කතා කරන්නේ. ඒ වගේම අවසන් වශයෙන් අපි කොහොමද ආණ්ඩු වෙනස් වෙනකොට මාරු නොවන ප්‍රතිපත්තියක් නිදර්ශනයක් විදිහට ගිය ආණ්ඩුවෙන් මේ ඊස්ටර් සන්ඩේ ඇටැක් එකෙන් පස්සේ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ සංචාරක කර්මාන්තය වෙනුවෙන් යම් කිසි ප්‍රතිපත්තිමය තීරණ ගත්තනම් අලුත් ආණ්ඩුවක් ඇවිල්ලා ඊට තවත් මාස කීපයකින් ඒ ප්‍රතිපත්තිමය තීරණ සහ මුලින්ම කණපිට හරවන එක අංශක 180කින් කණපිට හරවන එක කොහොමද අපි නවත්තලා මේක ඇතුළේ යම් කිසි පොදු සම්මුතියක් ගොඩනගා ගන්න ප්‍රතිපත්ති විදිහට අපි නිශ්චිත කාල සීමාවක අවුරුදු 5ක කාලයක් අපි යන්නේ මේ මාවතේ තමයි කියන දේ. එතකොට ඒ සඳහා අවශ්‍ය කරන යාන්ත්‍රණ ටික ඒ සඳහා අවශ්‍ය කරන තීන්දුව తీරන ගැනීමේ ක්‍රියාවලිය හරියට හදාගන්න එක මම හිතනවා අපේ පැත්තෙන් කරන්න පුළුවන් දෙයක්. එතකොට පාස්කු ප්‍රහාරය වගේ ත්‍රස්තවාදී ප්‍රහාර වේවා වෙනත් ආකාරයක වසංගත හෝ සාගත හෝ දුර්භීක්ෂ හෝ වෙනත් ඕනෑම ආකාරයක ආපදාවක් වේවා ස්වාභාවික විපත් වේවා අපිට කලමනාකරණය කරගන්න මේ හැමදේම යම්කිසි කම්පනයක් යම්කිසි ෂොක් එකක් ආර්ථිකයට දැනෙනවා. නමුත් ආර්ථිකයක් කොයිතරම් දුර ශක්තිමත්ද කියලා තීරණය කරන්නේ ආර්ථිකයේ කොයිතරම් ප්‍රත්‍යස්තද කියලා අපි හිතන එක. ආර්ථිකය කොයිතරම් රෙසිලියන්ට් කියන එක. එතකොට මේ රෙසිලියන්ට් ආර්ථිකයක් ගොඩනගා ගැනීම තමයි අපේ කාර්යභාරය වෙන්න ඕනේ. ඒකට තමයි අපි මේ වෙලාවේ මහන්සි වෙන්න ඕනේ. ස්තුතියි රසික. ඒත් එක්කම තවත් ප්‍රශ්නයක් යොමු වෙලා තියෙනවා. ඍණ වෙළඳ ශේෂයක් ඇති රටක් විදිහට ආර්ථිකයේ ඇති වී තිබෙන සමහර දත්ත වලට අනුව අවපාතයේ ධර්ම බව අඩු වීමට හේතු වී නැද්ද? ඉතා අඩු ඉන්ධන පරිභෝජනයක් ලංකාව තුළ දැන් ඇති වෙලා තිනවා. ඒ වගේම පාඩු ලබන බොහෝ ආයතන අකජීවණේ වෙලා තිනවා. ආයතන හා සම්බන්ධ විදේශ විනිමය තුළ තිනවා. ඒතර මේකෙන් ඔබගේ අදහස කුමක්ද? මෙතනින් ලෝක ආර්ථික අවපාතයත් එක්ක ලංකාවේ දරුණු බව අඩු වෙලා තිනවද නැද්ද කියන එක දැනගන්නට ප්‍රශ්නයක් යොමු වෙලා තිනවා. මං හිතන්නේ ඉල්ෂි මේ අපි මේ සංවාදී පැත්තෙන් බලපුවාම අපි මෙතන ඉන්න ගොඩක් අය ආර්ථික විද්‍යාඥයෝවත් මේ සමහර ශාස්ත්‍රවලට එක්ස්පර්ට්ස් අනේ මේ දැන් නීතිය ගැන හවුත් නම් ලිහිණි උත්තරයක් දෙන්න පුළුවන් ඒ වගේ ශාස්ත්‍රවල ප්‍රවීණ හිටියට අපි මේ පොදුවේ විවිධ ශාස්ත්‍රවල ඉඳන් දේශපාලනය කරන තරුණ තරුණියෝ එකක් තමයි මේ වෙලාවේ මතක් කරන්න ඕන මේ අපි ওই ප්‍රශ්න අහලා තියෙන හැමෝටම
ඉතා හොඳ වැඩක් මේ වෙලාවේ සිද්ධ වෙමින් පවතිනවා ඒ තමයි විවිධ ආයතන ඒ ශාස්ත්‍රවලට අදාළ විවිධ ආයතන විතරට මම දැක්ක සමාජ විද්‍යාඥයන්ගේ සංගමය ඊළඟට එක්ස්පෝර්ට් ඉන්ඩස්ට්‍රි එක මම දැක්ක දැන් අද ඉන්ටර්නැෂනල් චේම්බර් ඔෆ් කොමර්ස් එක ඊළඟට හෝටල් ශාස්ත්‍රය අය මේ විදිහට විවිධ ශාස්ත්‍රවල අය ඒ ඒ ශාස්ත්‍රයන්ට අදාළ මාතෘකා පිළිබඳ මේ වගේම අන්තර්ජාලය භාවිතා කරමින් පැනල් ඩිස්කෂන්ස් පවත්වාගෙන යනවා මම කියන්නේ අද අපේ පැනල් ඩිස්කෂන් එක යන වෙලාවෙත් ටුවරිසම් ගැන පැනල් ඩිස්කෂන් එකක් ඔන්ලයින් වෙනම පැත්තක ගියා එඳ මම පොදුවේ ආරාධනා කරනවා ඒ ශාස්ත්‍රයට අදාළ උනත් නැතත් අපේ තරුණ අයට ලොකු අවස්ථාවක් ලැබිලා තියෙනවා gedare ඉන්න එකේ පැයක් දෙකක් පාවිච්චි කරලා මේ වැඩේට එකතු වෙලා බලන්න මේ මේ ශාස්ත්‍ර මොන විදියට ඉස්සරහට යනවද ඒ ශාස්ත්‍ර වල ඉන්න ප්‍රවීණයෝ මොනවද කියන්නේ කියන එක දැනගන්න පළවෙනි එක දෙවෙනි එක පොඩ්ඩක් රජය පැත්තෙන් කිව්වොත් අපි දැක්කා ජනාධිපතිතුමා ඊයේ රෑ රට ඉස්සරහට ගෙනියන ආර්ථික වැඩපිළිවෙල මොකක්ද කියන එක සජීවීව රූපවාහිනියේ සියලුම නාලිකා හරහා ඉදිරිපත් කරා ඕවරෝල් ඩිවලොප්මන්ට් ඇජෙන්ඩා එක ඒ වගේම ජනාධිපති අත්‍යවශ්‍ය සේවා සඳහා ජනාධිපති කාර්ය සාධක බලකාය වැඩ කරගෙන යනවා කොහොමද මේ රටේ තියෙන මේ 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 දැනට මුණ දුන්නු අභියෝග ජය ගැනීම සඳහා තියෙන අලුත් වැඩපිළිවෙළවල් මොනවද කියලා බලන්න ඒ වගේම අපි ඊයේ සම්බන්ධ වුණු රසිකයි මායි සම්බන්ධ වුණු තවත් සාකච්ඡාවකදී ආචාර්ය පියත් බන්දු වික්‍රම ඔහු ලංකාවේ ප්‍රධාන අමාත්‍යංශ තුනක ලේකම්වරය ජනාධිපති කාර්ය සාධක බලකායෙන් ඔහු කිව්වා ජනාධිපතිතුමා උපදෙස් දුන්නා කියලා චක්‍රලේඛන අරලියුම් මේලියුම් අර නීති අර රෙගුලාසි පැත්තකින් තියලා සම්පූර්ණ මලුතෙන් රජේ විදියට හිතන්න නිලධාරී විදියට සම්පූර්ණ මලුතෙන් හිතන්න අලුත්ම වැඩපිළිවෙලක් කරන්න එක කොහොමද කරන්න කියන එක අපි එකතු වෙලා ක්‍රියාත්මක කරමු මෙච්චර කල් කරගෙන ආව විදිය නිසාවත් මෙච්චර කල් පොත්වල තිබ්බ විදිය නිසාවත් කියලා අපි කල්පනා කරනකොට අලුත්ම විදියට මේක දිහා බලමු කියලා ජනාධිපතිතුමා යෝජනා කරා කියලා ඒ වගේම අද උදේ මම දැක්කා මහින්ද රාජපක්ෂ අගමැතිතුමා නව නිෂ්පා නව නිර්මාණ සඳහා වූ විශේෂ කාර්ය සාධක බලකාය. එතකොට ඒකෙන් කරන්නේ ඒක ඉන්නවා විද්‍යා තාක්ෂණයේ පැත්තේ දැනුම තියෙන අය ඇකඩමික්ස්ලා ඒ වගේම නේවි එක මේ වගේ නව නිර්මාණ වලට සම්බන්ධ සියලුම දෙනා එකතු වෙලා කාර්ය සාධක බලකායක් හදලා තියෙනවා. රටේ නව නිර්මාණ කරන කට්ටිය සියලුම දෙනාට උදව් කරන්න ඒගොල්ලෝ එක ෆෝරම් එකකට ගේන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය කරන තාක්ෂණික සහ මූල්‍ය පහසුකම් ලබා දෙන්න. ඉතින් මේ වගේ වැඩ රාශියක් රටේ ලෝකෙ තැන් තැන් වල සිද්ධ වෙමින් පවතිනවා. ඉතින් මේ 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 ආර්ථික අර්බුදයෙන් එළියට එන එක මම හිතන්නේ හුදෙක්ම ආර්ථික අර්බුදයෙන් එළියට එනවා කියලා නෙමෙයි අපිට එළියට එන්න වෙන්නේ සමාජයක් විදිහට රටක් විදිහට අපේ සමස්තයෙන්ම එළියට එන්න අවස්ථාවක් අපිට ලැබිලා තියෙන්නේ. අපිට සුනාමියෙන් පස්සේම ඔපචුනිටි එකක් තිබුණා. අපිට යුද්ධෙන් පස්සේ විශාල ඔපචුනිටි එකක් අපිට ලැබුණා. යුද්ධෙන් පස්සේ අපි විශාල සංවර්ධන වැඩපිළිවෙලකට රටක් විදිහට ගියා. දැන් මේ හැම දෙයකින්ම පාඩම් ඉගෙනගෙන අද මේ අවස්ථාව අපි භාවිතා කරමු. ආර්ථික අවුලෙන් විතරක් නෙමෙයි අපි රටක් විදියට අපිට තියෙන අනිත් ගැටලු වලිනුත් එකට එකතු වෙලා එළියට එන්න. ස්තුති මිලින්ද. තවත් ඒ වගේම ප්‍රශ්නයක් යොමු වෙලා තිනවා. ඒකට මම හිතන්නේ බුදුන පිළිතුරත් ඒ ප්‍රශ්නටත් ගැළපෙනවා. ඇත්තට මේ හින්දා මගේ ප්‍රශ්නේ අහන්නේ නැහැ. ඒත් එක්කම අපි කාල වේලාවත් අවසන් වෙලා තියෙනවා. මේ අවස්ථාවේදී පැය දෙක කාලයක් අපි ගත කරා මේ පුළුල්ව දකින්න මේ ගැන සාකච්ඡා කරන්න. ඉතින් මම නැවත වරක් ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. සමගි ජන බලවේගයේ වෘත්තික නියෝජනය කරමින් අපිත් එක්ක එකතුණි අද රසික ජයකොඩි වගේම එක්සත් ජාතික පක්ෂේ නාගරික මන්ත්‍රී වික්‍රන්ත් අපිත් එක්ක එකතුණා. ශ්‍රී ලංකා පොදු ජන තරුණ පෙරමුණ නියෝජනය කරමින් මුෆින් මුන්තසීර්, සමාජවාදී තරුණ සංගමේ ජාතික සංවිධායක වන එරංග ගුණසේකර, යහපාලනය සඳහා වූ ජාතික පෙරමුණ නියෝජනය කරමින් ආර්ක මුනීර්, එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ශ්‍රී ලංකාව නියෝජනය කරමින් කටයුතු කළ හිටපු තරුණ නියෝජිත ඉන්සාෆ් බාකි මාකර්, එවගේම සමාජ හා දේශපාලන ක්‍රියාකාරිණියක් වන සෙලිනා පියරිස්, එක්සත් ජාතීන්ගේ ලේකම්ගේ විශේෂ තරුණ නියෝජිතයෙක් ලෙස කටයුතු කරන ජාත්මා වික්‍රමනායකත් අපිත් එක්ක වීඩියෝ චැට් එකක් තුළින් අපිත් එක්ක සම්බන්ධ වුණා. ඔබ සියලු දෙනාටම බෙහෙවින්ම ස්තුතියි මේ සාකච්ඡාව අද වගේ දිනයක කරපු එක ගැන. ඉතින් අපි මම මාධ්‍යවේදිනියක් කෙනෙක් වගේම සමාජයේ ශ්‍රී ලංකාවේ පුරවැසියෙක් විදිහටත් මේ යූත් මූවමන්ට් එක ඉදිරියට යනවා දකින්න බලන් ඉන්නවා. ඉතින් අපි සියලු දෙනාම එක් වෙලා
මේ කරුණු කාරණා ගැන හිතලා බලලා නැවතත් මේ වගේ එකතු වෙලා මෙවැනි දෙයක් කරන්නට සූදානම් වෙමු. ඒකට අවශ්‍ය ශක්තිය, ධෛර්ය, ආශිර්වාදය ඔබ හැම දිනාටම ලැබෙන කියලා මම ප්‍රාර්ථනා කරනවා. එකම අද Next Gen Sri Lanka අලුත්ම එඩිෂන් එක පාස්පු ප්‍රහාරයේ ජාතිවාදී රැල්ල සහ පශ්චාත් කොරෝනා අභියෝග මේ තේමා තුන ඔස්සේ ඔබ හමුවට අපි ආවා. මේ කරුණු කාරණාවට ඔබගේ අදහසත් අපිට ගොඩක් වැදගත්. අපි Next Gen Sri Lanka page එක follow කරන්න, ඒකට ඔබ අදහස් දක්වන්න, මේ වීඩියෝ එකක් share කරලා ඔබ දන්නා අඳුරන ඔබගේ යාළු මිත්‍රයන් ඇති විවිධ ජාතීන් විවිධ පක්ෂවලට ව්‍යාපාරවලට සම්බන්ධ වුණු හෝ සපෝට් කරන ඇති ඉසිලි දෙනත් එක්කම මේකට සම්බන්ධ වෙලා මේ මූවමන්ට් එක එකට ශ්‍රී ලාංකිකයන් විදිහට පක්ෂ පාට ජාති ආගම් හැම දෙයක්ම ලේබල්ස් පැත්තකින් තියලා ශ්‍රී ලාංකිකයන් විදිහට මේ මූවමන්ට් එක ඉදිරියට ගෙනියමු. එතකන් ඔබ සිලු දෙනාම නීතියට ගරු කරලා නැෂනල් රෙස්පොන්ස් එකට රෙස්පෙක්ට් කරලා මේ මේ වෙලාවේ සේෆ්ලි ගෙදරට වෙලා ඉන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒත් එක්කම අපි සමු ගන්නවා. Take care.